नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से। नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से। नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से। सब्बे संखारा निख्याति यदा पञ्याय पश्यति अथ निबिन्दति दुःखे समग्गो विशुद्धियाति। गल्गमुह श्री चैत्यारामाधिपति अति गौरवणीय आपे नायक स्वामीन वहन्से विहाराधिकारी स्वामीन वहन्से प्रमुख पूजनीय महासंगरुणीन अवसर अपट सवंदीम संदहा मेम विहारस्थाने टेक्रस सिटिन्नाव सदहवर पिन्नतनी समाजे यम यम अभियोग ऐति उनाम ඒවා ජයගන්න ආකාරය පිළිබඳව දැනුවත් කිරීම තිබෙනවා ගම් මට්ටමින් ප්‍රාදේශීය ලේකම් කොට්ටාස මට්ටමින් පාසල් මට්ටමින් ඩෙංගු වදුර පැතිරෙන යනට එක වළක්වන්න තව මොනවාරි වසංගතයක් පැතිරෙන යනට එක වළක්වන්න වකුගඩ රෝගයක් වෙන දෙයක් පැතිර යනවා නම් ඒකට හේතු වෙමින් වළක්ව ගන්න දැනුවත් කිරීම තියෙනවා. ඇයි ඒ දැනුවත් කරන්න වෙලා තියෙන්නේ? නොදැනුවත් නිසා. මා දකින්නේ තථාගත බුදුපියාණන් වහන්සේත් බුද්ධත්වයට පත් වෙලා කලේ සමාජය දැනුවත් කරන එක. අර රෝග පීඩාවන් ඇති වෙන ආකාරයේ පැතිරෙන ආකාරයේ නොදන්නා නිසා ඒවට ගොදුරු වෙනවා වගේ संसार गमने पवत्म सिद्धुनाकारे दुख तमंग जीवित दुखलिन वसागन्नाकारे नदनवत्कमनिसा मिनिसा जीवित महाविशाल दुख अगाध्यक बावट पत्कर गान ए जीवितेम एकेन दुखलिन मिदी जीवत्करवीमट आवश्यकरन्नाव दनवत्क्रीम लबादेन्न तमाय තථාගතයන් වහන්සේ උත්සාහ දරලා තිබෙනවා 35 සිට 80 දක්වා ගත කළා උපරා අවුරුදු 45ක කාලය මේ දැනුවත් කිරීම සඳහා කළා වූ දේශනා තමයි ධර්ම දේශනා කියලා කියන්නේ අපිත් මේ මොකද කරන්නේ දැනුවත් කරනවා त्रिपिटक हदारा यम यम देवाल तेरों गनी में प्रतिपाल अक्वासेन अपिवम जीवत करन नाव अपे बौद्ध पिन्नतुन सतु बुदुधाम पिलिबंद देनुम अल्पाई मदि नत्तन नेति तरां नत्तन बावगामी पैत्तराई देनुवात तिलाति बिन्ने ए देनुवात नेतनी सा बुद्र जानन मांसे लो पहलवी अपट हिलिकरदुन नाव में दहमें प्रयोजन गनी मे हेकियावट वडा बहुत रेकटते नुहेकियाव नुहेकिवी पावती नौ नमुत देनुवत उनुत इन नुहेकिवी में कीने काव लांगु इन नौना यानु मेवान विटत मे स्थाने मे सिरिन पिरिस गेन याम पिरिसक अपे श्राविदुस्से माध्य देशनावस्से अपट सवंदी यम यम देवाल पिलिबंद वैटहीमक एतियाय वेन्न ओन हेम हिस्टिन पिरिसा नमुत नावक पिरिसकुत सिरिनवा वेन्न टोन बैलू बाल में टलाम पेनेनवा बहुतरे आप खांता पक्षे බහුතරයක් වැඩි හිටියෝ සුළුතරයක් තමයි තරුණයා ඉන්නවා නම් සුළුතරයක් තමයි පිරිමියා ඉන්නවා නම්
මේ ධර්මශාලාව විතරක් නෙවෙයි ගෙදරක ධර්මදේශනා කළත් තවත් ධර්මදේශනා කළකට යන දේශනා කළත් ඔය අනුපාතයේ තරම් වෙනසක් නැහැ. ඉතින් මේ නවාසන නොපැමිණෙන අය ගැන අපට වාදයක් විවාදයක් කමනාපයක් නැහැ. අපි එන අය දැනුවත් කරමු. ඒ දැනුවත් වෙලා ගෙදර ගියාපුවම ඒ දැනුවත් කමින් ජීවිතේ ගත කරන්න පුළුවන් වෙයි. දැන් මුලින් හැඳින්වීම් කළ විහාරාධිපති නායක සංඝයන් වහන්සේ විහාරස්ථානයේ අතීතය පිළිබඳව මේ කරන්නේ කෙරෙන්නා වූ ශාසනික කටයුතු පිළිබඳව විවරණයක් කරමින් අද අනුග්‍රහක භවතුන් පිළිබඳවත් කතා කළා. ඔවුන්ගේ අවසන් අරමුණු පසුව අපි මතු කරමු. අප ධර්මදේශනා කරන යම් ස්ථානවලට සමහර විට ළඟව තියෙන ගම්පහ ගොස් ධර්මස්වණී කිරීමේ ප්‍රතිඵලය වශයෙන් දහම් රස විඳීමේ ප්‍රතිඵලය වශයෙන් ඒ අය ඔවුන් ලබා ගත්තා වූ මේ සතුට නැත්නම් මේ ධර්මයේ පිළිබඳව අවබෝධය ඔබට ලබා දීම ආරමුණු කරගත් ධර්මදේශනාවක් මේක. එබැවින් මා මේ අමතන්නේ ඔබ හැම දෙනා වෙනුවෙන්. මේ දැනුවත් කිරීම සඳහා මම පුංචි ගාතාවක් ගත්තා. මේ ගාතාව නොදන්න කෙනෙකුත් නැහැ. මේ ගාතාවට අදාළ කටපාඩම් කරගත් අර්ථ නොදන්න කෙනෙකුත් නැහැ. හැබැයි මට තේරෙන ආකාරයට ගැඹුරු අර්ථ දන්න කෙනෙකුත් නැහැ. මේ ගාතාවම ලියා ගත්තම ඇති වෙන මොකුත් ඕන නැහැ. මම මේ සූදානම් වෙන්නේ මේ ගාතාව ලියන්න. ඕකේ මොනවද කියන්න තියෙන බන අපිත් ඕක දන්නවා කියලා කියාවි. නැහැ. එහෙම දෙයක් උනේ නැති බව, එහෙම දෙයක් වී නැති බව මට තේරෙනවා හොඳටම. මේ ශාසනික ඉතිහාසයේ කිසියම් දවසක සියවස් 7කට 8කට 9කට පෙර තමයි මේ ගාථාවල තථාගතයන් වහන්සේ වදාළ අර්ථය අතුරුදහන් වෙලා තියෙන්නේ. දැන් ඔය තියෙන්නේ බුදුරජාණන් වහන්සේ පහළ වෙන්න ඉස්සෙල්ලා බමුණු පාවිච්චි කරපු වර්ථය නැත්නම් ආර්ය පරපුර අතුරුදහන් වීමෙන් සසුන පෘථග්ජනායතට පත් වුණන් පස්සේ පෘථග්ජනකරණය කළා වූ බුදු සසුනේ අරුතයි මේ තියෙන්නේ. මේ වචන සමහරට කාගේ ගාවත් නැති. යම් කිසි දෙයක් ජනතාවගේ අයිතියට පත්වීම ජනතාකරණය කියලා කියනවා. පුද්ගලික අංශයට පැවරීම පුද්ගලික කරණය කියලා කියනවා. තථාගතයන් වහන්සේ ආර්යයන් වහන්සේ කෙනෙක් ආර්ය පරපුරක් බිහි කළා. මේ ගාථාවේ අදහස තේරුම් ගත්ත අය ආර්ය පරපුරට පත් වෙලා ප්‍රතිඵල ලබන්නේ නැති. මේ ගාථාවේ අදහස තේරුම් ගන්න බැරි වුණ දවස් ඉඳලා ආර්ය පරපුරක් නැති දැනට පත් වෙලා තියෙනවා. එතකොට අර පොද්දලික කරණේ වගේ මේක සම්බුදු සසුනම පෘථග්ජන කරණේ වෙච්ච එකක්. ඒක තුල තමයි අපි පාසලෙන් දහම් පාසලෙන් පිරුවෙන්නේ මේවායි තේරුම ඉගෙන ගන්න. ඒ තේරුම් ගත්ත තැන ඉඳලා මේ බැලුවම මේ ගාතාවෙන් කියන දේ කාටවත් කෙරෙන්නේ නැත්තේ ඇයි? මේ ගාතාවෙන් යම් දෙයක් කියනවා පදාරනවා උන්වහන්සේ. ඒක වෙන බවක් පේන්නේ නැහැ මේ සමාජයේ. ඒක වෙන්නේ නැහැ කියලා තථාගතයන් වහන්සේට නිඳා කරන්න අපිට කිසි ආයිතියකුත් නැහැ. මන්දයත් ලෝකාවබෝධ සූත්‍රයේ දේශනා කරන තථාගතයන් වහන්සේ උන්වහන්සේ අර අවුරුදු 35ේදී ලබාගත් අවබෝධයේ පත් වෙලා එදා සිට අවුරුදු 80 දක්වා වැඩ සිටි සමයේදී යමක් වෙනවයි කියලා වදාලා නම් ඒක වෙන්න ඕන. යමක් වෙන්නේ නැහැ කියලා වදාලා නම් ඒක වෙන්නේ නැහැ. ඒක තමයි තථාගතයන්ගේ විශේෂත්වය. එහෙනම් මේ ගාථාවේ යමක් වෙනවයි කියලා වදාරලා තියෙනවා. ඒක නොවෙන්නේ ඇයි? අපි හොයන්න යන්න ඕන. ඔබට ඔබ හොයන දේ සොයා ගන්න. මේ ගාතාව මැති කුමක්ද ඔබ හොයන දේ? කුමක්ද ඔබේ ජීවිතයේ අවුල? ඒ අවුල නැතුව ඉන්න කැමති නැද්ද? මෙලවට බිහි වුණාම කෑම බීම නැඳුම් පැළඳුම් යානවාන මේ පහසුකම් අවශ්‍ය නැති සමාජයක් නෑ ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි ඕන සමාජයක් තුනක. නමුත් විවාහයේ අවුලෙන් අවුලට පත් වෙන්නේ නැද්ද? සහෝදරත්වයේ සුන්දරත්වයේ බිඳ වැටෙන්නේ නැද්ද? අසල්ලාසින් සමග අමනාපයන් ඉන්නේ නැද්ද? දහසකුත් එකක් මතුවෙන ඔබේ ජීවන ගැටලු විසඳා ගැනීම සඳහා ඔබ ලෝභයේ දේශයේ මෝහයේ දබරයේ එනකොටා ගැනීම ආදී මේ
උපක්‍රම භාවිතා කරන්නේ නැද්ද? ඒවයින් කාටද සැනසීම හමුුනේ? ගහගෙන බැනගෙන කපාගෙන කොටාගෙන වෙඩි තියාගෙන කාටද සැනසීම හමුුනේ? ඒව ඒ වෙනුවට තමන්ටත් අනුන්ටත් මෙලවටත් පරලොවටත් හානියක් නොවන ආකාරයට මේ ජීවිතය තුළ මේ ගැටලු වෙනත් ක්‍රමයකින් විසඳගන්න ඔබ කැමති නැද්ද? අනේකනයි අපි කතා කරන්න ඕන. ජීවිතේ වෙනත් දේවල් වලින් විසඳාගත නොහැකි ගැටලු සමූහයක් පවතිනවා. මේක විසඳා ගන්නට තථාගත බුදු පියාණන් වහන්සේ වදාළ ධර්මයේ සරණ අපට ජීවිතයට උදව් වෙනවා. නමුත් තථාගතයන් වහන්සේ වදාළ ධර්මයේ සරණ ධර්මයේ යන්න කුමක්දයි වැටහෙන තුරු සරණ කරගන්න බෑ. ඔබ ඇතුළු මම, මම ඇතුළු ඔබ ලදරු කාලයේ ධම්මං සරණං ගච්ඡාමි යයි प्रकाश कले नत्नं स्वामी वहन से नमक अपट अपो तेरवांसरण गतकलहम अभी तेरवांसरण गे वाचिक वैरुणहम वे कारण दैनगर निवे दम्मं सरणं गच्छामि पदे क्रियात्मक भावे प्रायोगिक भावे वालांगु काटद कियला मट हुदट तेरेनो एहेम तेरेन निसा तमयि मे करुणु पहेदरी करन्नट मे उत्साह दरन्ने जीवात् සියලුම සංස්කාර ධර්මයන් අනිත්‍යයි නුවණින් දකින්න පුළුවන් වේද? යම් විටක නුවණින් දකින්න පුළුවන් වේද? ප්‍රඥාවෙන් දෙනුවණින් නෙවෙයි. පඤ්ඤාය කියන එකේ ප්‍රඥාවෙන් දකින්න පුළුවන් වේද? එවිට ඒ පුද්ගලයා සංකාර කාය කෙරෙහි කලකිරෙනවලු. මේ වචන දැනට ඔහොම දැනගන්න අපි කොහෙද ඒවා තියෙන්නේ කියලා හොයාගන්නේ. එයම ඔහුට බුදු සමයෙන් පෙන්වන උත්තරීතර සැනසීමේ මඟ විවර කරලා දෙනවලු. ඒස මග්ගෝ විසුද්ධිය. එයම නිවනට මගය. දැන් මේ ගාථාව තුළ තියෙනවනේ නිවනට මගය නං. ඇයි ඒක ඉගෙනගත්ත උගන්වපු පාඩම් කරපු ධර්මදේශනා කරපු කාටවත් මේ ප්‍රතිඵලය ලැබුණේ නැත්තේ? බුදුබණ බරු නිසාද? නෑ, කවදාවත් ඒක වෙන්න බැරි දෙයක්. අන්න එහෙම සැකකල නිසා, අන්න එහෙම විමර්ශනය කළ නිසා තමයි අපි මේ දක්වා මේ ගමනක් ඇවිල්ලා තියෙන්නේ. අපේ මව හෝ අපේ තාත්තා හෝ මං ඇසුරු කළා වූ මගේ විහාරස්ථාන දෙකේ ස්වාමින් වහන්සේලා හෝ කියපු දේ පිළි අරගෙන එහෙයි කියලා නතර වුණා නම් ඔබට මේ බණ කියන්න අද කෙනෙක් නැහැ මේ වගේ. ඒ කියන එක කෙන් සෑහිමටපත් වෙන්නේ නැතුව නිරන්තරයෙන් විමසලිමත් වන නිසා තමයි මේ ගාථාවේ සඳහන් අර්ථය තේරුම් ගත්ත ඕනෑ මිනිස්සුක ජීවිතයකට මේ ජීවිතය යොදාගත හැකි බව මේ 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 ඉගැන්වීම ප්‍රයෝජනට ගත හැකි බව තේරුම් අරන් තිබෙන්නේ. නමුත් අර සේවස් ගණනාවක් තිස්ස ආපු ගමනේදී මේ අර්ථ විපරීත වීම, අර්ථ නොගැඹුරු වීම කියන එක සිදු වී තිනවා. ඒකට වැරදි කරු කවුරුත් නැහැ. කාටවත් දොස් කියන්න ඕන නැහැ ඒකට. එහෙම වෙන්න ඉඩ තියෙන බවට පදේකුත් ත්‍රිපිටකයේ තිබෙනවා. වංගුත්තර නිකාය තිකනිපාතේ පවතින සූත්‍රයක තිබෙනවා. තථාගතයන් වහන්සේ විසින් මනවින් අවබෝධ කරගත්තා වූ ධර්මය බබලන්නේ විවෘතව තිබුණොත් පමණයි, වැසුණොත් බබලන්නේ නැහැ. අන්නේ ධර්මයේ විවෘත වීම, ධර්මයේ වැසී යාම කියන මේ කාරණා දෙකක් සිදු වෙන බව තථාගතයන් වහන්සේත් අදාරලා තිබෙනවා. එහෙනම් අපිට નિયમિત වකවානු කියන්න බැරි වුණාට අපේ ශාසන ඉතිහාසයේ පෙන්වන්නා වූ මාලියදේව මහරහතන් වහන්සේ කියන නමට ඇතුළත් කෙනෙක් වශයෙන් සලකලා එතනින් එහා පැත්තට මගපල අතුරුදහන් කියලා කියන තැන ඉඳලම මේ ගාථාවේ අර්ථය පාවිච්චි වෙන්නේ නැහැ. ඒ අතුරුදහන් උනේ අර්ථය වරද්දාගත්ත නිසා. අර්ථය වරද්දාගත්තේ නැත්නම් අතුරුදහන් වෙන්න හේතුවක් නැහැ. අපිට තථාගතයන් වහන්සේ වදාළ පරිදි මේ ගාථාවේ අර්ථය තේරුම් අරගෙන ප්‍රයෝජන ගන්න පුළුවන් නම්
ඒකට අර ගාතාවේ කෙනෙක් නැහනේ යම් විටක කියලා තියෙන වරුණාම මේ ස්ත්‍රීට මේ පුරුෂයාට මේ ගිහියාට මේ පැවිද්දාට කියලා නැහනේ යමෙකුට ඒක ප්‍රත්‍යක්ෂ වුණා නම් ඒ ප්‍රත්‍යක්ෂ වුණ කෙනාට තමයි මේ ප්‍රයෝජනේ ගන්න පුළුවන්කමක් තිබෙන්නේ දැන් එවනම් මේ ගාතාවේ අදාළ කරුණු ටික අපි පැහැදිලිව ලියා ගන්න ඕන මම මේ පැහැදිලිව ලියා ගන්න ගියාම අපෙන් බණ ඇහැව්වේ නැති හත් දවසේ තුන් මාසෙ පින්කමේ පාංශකෝලින් එහාට අනුශාසනාවකට සවන් දීලා නැති අපේ අහිංසක අම්මලා තාත්තලා දන්න තැන ඉඳලම මෙහාට එනවා මම මේකේ වුන් දන්න තැන ඉඳලම මෙහාට එනවා මේක පැහැදිලි කරගන්න මේ මායතුළු ඔබට පාසල් අධ්‍යාපනය තුලදී ඉගෙන ගන්න ලැබුණ අනිත්‍ය නැත්නම් අනියත බව මේ සියලු දේවල් වලට අදාළ දෙයක් අප පුද්ගලයන් වශයෙන් සිටමින් ඇස් දෙකෙන් වටපිට බලමින් ඇස් දෙකට පේන සියලුම දේවල් වල ස්ථිර බවක් නැතිවම කැඩී බිඳී යාම බුදුරජාණන් වහන්සේ වදාළ අනිත්‍ය වශයෙන් තමයි පිළිගන්න තියෙන්නේ මේකට වෙනත් වචනයක් මම පාවිච්චි කරනවා ඒක මේ ලෝකේ කවුරුත් දන්න බෞද්ධයින් විතරක් නෙමෙයි ලෝකේ ඉන්න ඕන කෙනෙක් දන්න නිරන්තරයෙන් වෙනස් වෙන ස්වභාවයවත් අනියත බව පාලියේ අනිත්‍ය නෙමෙයි අනියත බව නමුත් බුදුරජාණන් වහන්සේ වදාළ මේ වචනේ අනිත්‍ය තියෙන්නේ සබ්බේ සංඛාරාවල සියලු සංස්කාර ධර්මයන්ගේ දැන් ඔය එතකොට සියලු සංස්කාර ධර්මයන්ද ඔය ගස්කොළන් වතු පිටි හරක බාන ඔබේ ඇඳුම් පැළඳුම් කෙස් දත් කියන්නේ සංස්කාර ධර්මයන්ද එහෙමනම් ඒක පිළිගන්න පුළුවන් දැන් අපිට ඊට පස්සේ සංස්කාර ධර්මයන් හොයන්න වෙනවා එහෙම හොයාන යනකොට මේ සංස්කාර ධර්මයන් ලෝකෙද තියෙන්නේ කොහෙද තියෙන්නේ කියලා ඔබටම හොයාගන්න පුළුවන් වෙයි එවිට යථා සංකාර දානස්මින් උජිතස්මින් මහාපතේ පදුමන් තත්ත ජායත සුචිගන්ධං මනෝරමං කියලා ගාථා දෙකක් තියෙනවා යුගල ගාතාවක් ධම්මපදේ. අර ඒකේ තියෙනවා සංකාර දානස්මින් කියලා තැනක්. අන්න ඒ සංකාර කියන්නේ මොනවද කියලා ඊට පස්සේ හොයාගන්න වෙනවා. එතන සයන්න බින්දුව අල්ප ප්‍රාණ කායන්ෙන් සංකාර කියලා තියෙන්නේ. සිංහල තේරුමට පෙන්වන්නේ කසල කියලා. महामग वायशिकल महापते महामग उज्जित संकार අරගෙන කසල ගොඩේ හැදුන නිරුම් මල වගේ බුදුරජාණන් වහන්සේ උපමා කරන්නයි ගාතාව aran තියෙන්නේ මේ ධර්මයේ තේරුම් ගත්ත නොගත් කාම ලෝකයේ කසල ගොඩක් ඒකේ බුදුවරයා නිරුම් මලක් කියලා පෙන්වන්නයි උදාහරණේ ගන්නෙ මම ඒක ගත්තේ ඒකට නෙමෙයි අර සංකාර දානස්මින් කියන තැන සංකාර කියන්නේ කසල වලට කියලා පෙන්වන්න හැබැයි කායන්න මා ප්‍රාණ නැහැ මේ කසල දිරා යන එක කොහොමද අනිත්‍ය වෙන්නේ ඕක තේරුම් ගන්න බුදු වෙන්න ඕනේ ඩායි මේ ලෝකේ අනිත් ආගමිකෙන් අහලා බලන්න කොහොන කෙනෙකුගේ කසල දිරා යන්නේ නැද්ද කියලා කසල දිරා යනවා දැනකක් කියලා දැනගත්තයි කියලා අපිට ලැබෙන දැනසීම මොකක්ද නමුත් උපකල්පනය කරන්න තේරුම් ගත්තේ නැතත් බුදුන් වහන්සේ මිනිසුන්ගේ සිත්වලින් දුක්ඛයින් කරලා සැනසීම ළඟා කෙනෙකුදීම සඳහා හොයාගත්ත එකම ධර්මයක් අනිත්‍ය විතරයි කියලා එහෙම උපකල්පනය කරන්න කියන්නේ ඇයි මම ඒකටත් අදාළ ගාතාවක් තිබෙන නිසා තථාගතවරු ලෝකෙට පහළ වෙන්නේ සීල වෘත ගැන වර්ණනා කරන්න නොවේ කියලා කියනවා නහේ සීලවතං හේතු උපඥාති තථාගතා එනම් කොමටද අකුරු අටක් සහිත පද තුනක අරුත ලෝට විවර කරලා පෙන්වන්න අට්ඨක්කරාතේනි පදා සම්බුද්දේන ප්‍රකාශිතා එනම් මේ අකුරු අටට අදාළ ගැඹුරු අරුත තේරුම් ගන්නකොට බුදුබණ තේරෙන්න ඕන
තේරුණා නම් දුකට පත් වෙන හැටි තේරෙනවා දුකින් ගැලවෙන හැටි තේරෙනවා තමන්ට අනුගමනීය ප්‍රතිපදාවකට යන්න හිතෙනවා යන්න ආසයි තෙනවා ප්‍රතිඵලත් ලැබෙනවා समहर अदमेक सिंघल पाली सिंघल अद पाली भाषा लिया सिंघल बंदी अकर हिमदाल अकर वेडवेंडवा अकर अटे अक्वादी भाषा पाली पावित कलाट अक्षर वसीन तीन सिंघल पाली अक्षर ने आप समहर पाली अक्षर तीन अकर वाई मेके अकर वटक पद तुनक अरत लोट हेलिक बुधूर लोकट पहलवे एनमे अकुर अटे अरुत दाने पृथ्ञना पृथ्ञन की किसी व्यक्ति अकुर अटे अरुत दाने मे अकुर अटे अरुत एलिवेन विट बुद्धियान हंसे हतलिस्पेश धर्म मे कैत आने मित्र तव लसन वचनकुत्ती नो यदा पन्याय पस्सती यम्मिटक मे देक्म करंटोन प्रज्ञावेन देन उब बाहिर वस्तुंगे कडी विनियाम देक्के प्रज्ञावेन्द एस देकेंद एस देकेंद एस देकेंद बलन अनित्य वलंगुने हेदां उबे ज्ञातेक मे गियाय कियन्ने वैडिहिटि केनेक निवसेदी स्वामीन महंसल वैडम करलाता अजीवत्ला मे आनेकमा अन्य की अंदे अभिता मेहमक इतनी नातर इन्हाट भयानी मैकी एक ममत्न गम इतने नातर उना मेक विवरणी करगांड लेनी मे पद भयानी आनो उन्नक पद एक्त संकार अल्प प्राण कायान संकार कसल एवदिरा बुधवांदर पहल इसलत लोक सिद्ध ना पश्य सिद्धवेन नमद बुधुन्वहंस अंधाम खोयागत्तना एक उन्वहंसे बुद्धत्न पश्य तमय क्रियात्मक इट इसलिबुण न एक तथागते अन्वहंसे दुखिन्दीमट भाविता कले अनित्य नंगे अनित्य नमति धर्मे इट पेर तिबुण न लोके उन्वहंसे तमय वलांगु करगण अनित्य भाविता कर इन मे आय तेरम गिखेन बलन अनीत्या निवे मे तथागत्यान महंसे के धर्मी के लखिया नोणीन दकीोण व्या नोणीन कुहेद दकीोण के लंकटते नो सभ्य संकार सिर संस्कार धर्म नई लंकट में संकार तेन तन मठ हम नो चुलवेदल सूत्र संधान कर लिबेनो अपट मे लोक जीवत्न खयाई वचने सीताई तुन पाविचिकरण मे सीताय वचन पाविचिकर अंत एक कारण काय संकार वची संकार मनो संकार वचन तुनो नमत काय संकार वची संकार मनो संकार सभ्य संकार विन्न बैक इन कीट पश्य होया गांडवेन ऐ बलन्न मेक मे गाताव यं किंचि दुःखं संभूति सब्बं संकार पच्या संकारंच निरोधेन नत्ति दुःखस संभवो किश्याम पुद्गली उटे यांपिशे दुखाक हट गान्वा नंगे कर दुखस्याल में संकार पत्यन हट गान्वे इस संकार निरोध करत उटे दुख ने दें तथागत बुद्धप्यान अनुहांसे के बुद्धत्ते के अन्य में संकार निरोधे बुद्धत्ते रे पत्तुन दावसे पतन स्कंद अतहरन दावसे दक्का काले दुखी नीटे आए के लदे सना कराने ने निविला सिटे आए के लगे स्कंद के लिए परिनिर्वाणे निविला हिटे दुखी
जिगच्छा परमा रोगा संखारा परमा दुखा लोकमले बड़गिन्न लोकम दुख संस्कार දැන් කායවතී මනෝ සංකාරයේ ලොකුම දුක නම් බුදුහාමුදුරුවොත් එහෙනම් 80 දක්වාම දුකින් මිදෙලා නැහැ. නැහැ බුදුරජාණන් වහන්සේ වදාරන්නේ දුකට හේතුව නැතිව තන මාර්ගය අවබෝධයටපත් වුණා. ඊට පස්සේ උන්වහන්සේ ක්ලේශ පරිනිර්වාණයෙන් වාසය කළයි කියන එකේ තේරුම නිවිලා අවුරුදු 40 45ක් ගත කළයි කියන එක. 35 80 දක්වා. ඒ කුමක් කරන නිසාද? සංඛාර නිරෝධ කරන නිසා. එනම් කාය වචී මනෝ සංඛාර තුන වෙන්න බෑ සංඛාර කියලා කියන්නේ එනම් තව එහාට යන්න වෙනවා මේක වදාරන්නේ බුදු පියාණන් වහන්සේ මේකට සාක්්‍ය සපයන්නේ සරියුත් මහ රහතන් වහන්සේ චුල්ල වේදල්ල වැනි සූත්‍ර වල සඳහන් කරලා තිබෙනවා අපට මේ ලෝකේ ජීවත් වෙනකොට කයයි වචනයයි සිතයි තුන පාවිච්චි කරන්න වෙනවා මේ සිත කය වචන පාවිච්චි කරන්නට එකතු වෙන කාරණා වලටත් කාය සංකාර වචී සංකාර මනෝ සංකාර කියලා වචන තුනක් පෙන්නනවා නමුත් काय संकार वाची संकार मनो संकार सभ्य संकार आवेन्न बैक ये ने की इट पस्से होया गान्न वेनो ऐ बलन्न मेक मैं गाता हूँ यं किंचि दुःखं संभोति सब्बं संकार पच्या संकारंच निरोधेन नाति दुःखस्य संभवो කිසියම් පුද්ගලයෙකුට යම් කිසි දුකක් හට ගන්නවා නම් ඒක දුක් සියල්ල මේ සංඛාර ප්‍රත්‍යයෙන් හටගන්නේ. ඒ සංඛාර නිරෝධ කරොත් ඔහුට දුක් නැහැ. දැන් තථාගත බුදුපියාණන් වහන්සේගේ බුද්ධත්වය කියන්නේ මේ සංඛාර නිරෝධය. බුද්ධත්වයට පත් වුණු දවසේ පතන් ස්කන්ධ අතහැරන දවස දක්වා කාලේ දුකින් හිටියයි කියලා දේශනා කරන්නේ නැහැ. නිවිලා සිටියයි කියලා කියන්නේ. ස්කන්ධ කෙලස් පරිනිර්වාණය නිවිලා හිටි. හැබැයි නිවිලා ඉන්න විටත් බුදුරජාණන් වහන්සේට කයට වචනට සිතට අවශ්‍ය මේ සංඛාර තුන. කාය වචී මනෝ සංඛාර පහළ වුණා. එහේ ඒවනම් සබ්බේ සංඛාර කියන්නේ නම් බුදුරජාණන් වහන්සේ දුකින් මිදලා නැහැ කියන්න වෙනවා අපට. ජිගච්ඡා පරම රෝගා සංඛාරා පරම දුකා. ලොකුම ලෙඩේ බඩගින්න ලොකුම දුක සංස්කාරයයි. දැන් කායවතී මනෝ සංකාරයේ ලොකුම දුක නම් බුදුහාමුදුරුවොත් එහෙනම් 80 දක්වාම දුකින් මිදෙලා නැහැ. නැහැ බුදුරජාණන් වහන්සේ වදාරන්නේ දුකට හේතුව නැතිව තන මාර්ගය අවබෝධයටපත් වුණා. ඊට පස්සේ උන්වහන්සේ ක්ලේශ පරිනිර්වාණයෙන් වාසය කළයි කියන එකේ තේරුම නිවිලා අවුරුදු 40 45ක් ගත කළයි කියන එක. 35 80 දක්වා. ඒ කුමක් කරලා නිසාද? සංඛාර නිරෝධ කරලා නිසා. එහෙනම් කාය වචී මනෝ සංඛාර තුන වෙන්න බෑ සංඛාර කියලා කියන්නේ එහෙනම් තව එහාට හොයන්න වෙනවා ඔන්න එතකොට හමු වෙනවා අවමගුලුස්සබේ බැනරය තුල තිබිලා අනිච්ඡවත සංඛාරා සබ්බේ සංඛාරා අනිච්ඡාති අන්න මා ප්‍රාණ කායන්නේ තියෙන සංඛාරයේ තියෙන තැන හමු වෙනවා හමුණාට භාවිතා කරන්නේ බුදුරජාණන් වහන්සේ අදාළා දෙන්නේ නෙවෙයි. මේ යනවා කෙනෙක් විදස් විදින් ඉක්මනින් බැනරයක් මුද්‍රණය කරගන්නවා ගේදර ඉස්සරහා ප්‍රදර්ශනය කරනවා. ආ මේ ගේදර කෙනෙක් මැරිලා කියන්න තමයි මේක මේ ගහලා තියෙන්නේ. අනිත්‍යවත සංකා ඉස්සලා ජීවත් වෙලා හිටියා දැන් අනිත්‍ය වෙලා. එහෙම තමයි අපි බලන්නේ. නමුත් තව ටිකක් එහාට යන විට මේ සංඛාර තියෙන තව තැනක් තියෙනවා. එතකොට තමයි බන ටිකක් ගැඹුරට යන්නේ. එතකොට ඒකට කියනවා රූප වේදනා සංඥා සංඛාර විඥාන කියලා. අන්න සංඛාර පදයක් තියෙන තැනක් තියෙනවා. දැන් ඒක තියෙන්නේ ගස්සල් වලද, කෙස් වලද, අර ඉදිරා යන ඉඩකඩම් වලද, ඇඳුම් වලද කියලා හොයන්න වෙනවා. ඒක තියෙන්නේ කොහෙද? පංචස්කන්ධේ.
දැන් පංචස්කන්ධේ මොකද්ද කියලා හොයන්න වෙනවා. එතකොට ඔන්න ආයෙත් වැරදි අර්ථයක් එනවා. ඔය වී ආතිකා කරන්න ආපු වේද මහත්තයා හරි නැත්නම් තව කවුරු හරි අපේ නූලක් බඳින්න ආපු වේද මහත්තෙක් හරි අර එයාගේ මන්ත්‍රයේ කියනකොට පංචස් මේ ශරීර පංචස්කන්ධයට වැළඳගත්තා වගේ කියලා පංචස්කන්ධය කියන්නේ ශරීරය කියලා උගන්වලා ගින් තියෙනවා. නැත්නම් කියලා තියෙනවා. තාමත් අපේ රටේ මේ බෞද්ධයෝ ඉන්නවා සං පංචස්කන්ධය කියන්නේ කය කියලා ශරීරය කියලා. නෑ. ඒකට සසම්බාරික කය කියලා කියනවා. ඒකට තව වචනයක් පැහැදිලි කරලා වදාරනවා. අපි වාසේ හොයාගන්නේ මේක මොකද්ද කියලා. කය කියන එක. කය අපට දැනට කය වෙන් කරලා බලන්න තේරෙන්නේ නෑ. මොකද කයයි සිතයි එකට දැන් තිබෙන නිසා. නමුත් අවමගුල නැත්තම් පරලෝ යාම කියලා කියන්නේ කයෙන් සිත වෙන්වීම. දැන් මුතකලේබරේ පෙට්ටිය බහාලා තියෙනවා. ගෙහින් අපි ගරු කරනවා වඳිනවා අවසන් ගෞරව දක්වනවා. මුතකලේබරේ අපිට කියන්නේ නෑ මගේ පුතා බෑනා නෑනා ලේලි අසල්වාසී ඇවිදින් කියලා සමුගන්නේ නෑ අපි. නිශ්ශබ්දව ඉන්නවා. ඇයි ඒ? කයට මුකුත් කරන්න බෑ. කය ක්‍රියාත්මක වුණේ සිත ඇති විට දැන් සිත නැහැ. මරණය කියන එක අපට දෙන්න පුළුවන් සරල අර්ථයක් තමයි කයෙන් සිත වෙන්වීම. දැන් මේ නැති කොටස මරණයකදී මලසිරුරේ නැති කොටස තමයි පංචස්කන්ධ පඤ්චඋපාදානස්කන්ධ වෙන්නේ. එහෙනම් මේ පංචස්කන්ධයේ ශරීරයෙන් ඉවත් වීම තුළ තමයි කය දරකඩක් වටපත් වෙලා තිබෙන්නේ. ඔය තනිව ධර්මශ්‍රවණය කරන ධර්මපතපත කියවන තනිව සින්සමාදන් වෙන එහෙම නැත්නම් පංචස්කන්ධය කියන්නේ කය කියලා හිතන් ඉන්න අය හොඳට කල්පනා කරලා මේක ලියා ගන්න. නැත්නම් යන්න බෑ ඉදිරියට. මොකද්ද පංචස්කන්ධය කියන්නේ? ඒ සම්බන්ධයෙන් තියෙනවා මෙන්න මෙහෙම දෙයක්. මේ සමූහයකට නමක් කියලා කියනවා ස්කන්ධ කියලා කියන්නේ. මේ සමූහය හටගත්ත කල්ලි දිරණ කල්ලි මේ යන කල්හි කන්දේසු ජායමානේසු ජීයමානේසු මියමානේසු එහෙමයි ඒක පෙන්වන්නේ. අවුරුදු 100කට වතාවක් අවුරුදු 50කට වතාවක් නෙවෙයි. කනේ කනේත්වං ඔබ සෙනයක් සෙනයක් පාසාම උපදිනවා දිරනවා මැරෙනවා. අන්නට පෙනෙන්නේ නැති ශනික උපතක් සහ සුම සුසන්ත දෙවීමක් සහ ශනික මැරි මරණයක් අපි ළඟ තියෙනවා. ඒකට කියනවා ස්කන්ධ පංචකයාගේ උපදීම වැරීම. ඒකේ රූප මොනවාද? ඒකේ වේදනා මොනවාද? ඒකේ සංඥා මොනවාද? ඒකේ සංඛාර මොනවාද? ඒකේ විඥාන මොනවාද කියලා දැනගන්නකොට ඒකක්වත් බණ පොතේ තියෙන දේවල් නෙමෙයි. බණ පොත පෙළදහමක් විතරයි. ඔබ ළඟ තියෙන දේවල්. දැන් මේක විවරණය කරනකොට මටම කියපු බණක් කියලා හිතෙන්නේ ඇයි? හැමෝම ගාව තියෙන එකක් මේක. අන්න බුදු පියාණන් වහන්සේ අපි ගැන කතා කරනවා. අපි ගැන කතා කරමින් පළවෙනි ප්‍රතිපදාවේ පෙන්ලා දෙනවා අපට වැරදුන හැටි. ඒ වැරද නිසා තමයි ජීවිතේ දුක් බරිත වෙන්නේ කියලා තේරුම් කරලා දීලා මේ වරද කරන්න එපා මේ වරදෙන් නිදහස් වෙන්න එතකොට දුකක් නැති වෙනවායි කියලා පෙන්නනවා. මේකට මම වචනයක් යොදලා තිනවා ditta dhamma paryaya කියලා. මුළු ත්‍රිපිටකේ පුරාම සූත්‍ර දේශනාවල තියෙන මේ ditta dhamma paryaya විතරයි. අපේ ජීවිතේ වැරදි අපි දුකටපත් වෙන හැටි වැරද්ද තේරුම් ගත්තොත් ජීවිතය තුළම දුකක් නැතුව ජීවත් වෙන්න පුළුවන් හැටි මේවා මෙහෙම තේරෙන්නේ නැති තව කාරණයකුත් තියෙනවා. නිවන් කියන පදයට අරුතක් හිතේ තියාගෙන ඉන්නවා මරණින් එහා පැත්තේ තියෙන එකක් කියලා. නිවන් කියන පදයට අරුතක් සමාජගත වෙලා තියෙනවා අනාගත බුදුරයා ලබා දෙන දෙයක් විදිහට. එන අද ඒක න අපට ඕන නෑ. නමුත් ත්‍රිපිටකයේ තියෙන පදවල තිබෙන නිවන් කොයි වගේ එකක්ද? මරණයෙන් එහා පැත්තේ යන පුරයක් කියලා කියනවද? අනාගත බුදුහාමුදුරුවෝ අපි ඇදගෙන හරි තල්ලු කරන යන එකක් කියලා කියනවද? නැහැ. ලෝභක්ඛය, දෝසක්ඛය, මෝහක්ඛය නිබ්බාන. අන්න ඔබ ළඟ තියෙනවා මාර්යාට ආйти ධර්ම කීපයක්. පදිංචි කරගෙන වැඩි දියුණු කරගෙන හමුදාවක් බවට පත් කරගන්න. ලෝභ දේශ මොහ. එන ලෝභ දේශ මොහ රැස්වීම වැඩි දියුණු වීම දුක.
සේවෙනවා කියන්නේ ඉතුරු නැතුව බිඳුවක් නැතුව ඉවර වෙනවාට. ලෝභේ නැති වූ තැන ද්වේෂේ නැති වූ තැන මෝහේ නැති වූ තැන තියෙන සැනසීමට කියන දෙයක් නිර්වාණය. එහෙනම් මැරුණාම ලැබිලා වැඩක් නැහැ. ලෝභේ ද්වේෂේ මෝහේ ජීවිතයේ තියෙන්නේ. ඒක ජීවිතෙන් අයින් කරන්න පුළුවන් නම් ඔබ ඉතුරු සිටියේදී ඒ බුදු පියාණන් වහන්සේ වදාළ මේ ලෝකෝත්තර සැපේ හැටි ඔබට තේරුම් ගන්න පුළුවන්. දැන් මේ ලෝභ දේශ මොහයන් රැස් වෙන්නේ වැඩි දියුණු වෙන්නේ මොන වැරැද්දක් නිසාද? ඒක හිතින් අස් කරගන්නේ කොහොමද? මේ තමයි ditta dhamma paryaya. ditta dhamma paryaya තියෙන හොඳම සූත්‍රයක් තියෙනවා කියන්නේ නැහැ විස්තර කරලා පදේ විතරක් කියන්න. තථාගතෝ භික්ඛවේ අරහං සම්මා සම්බුද්ධෝ ද්වේ ධම්ම දේශනා පරයායන බවන්ති. කුද්දකනිකායේ දේශනා සූත්‍රයේ මෙහෙම අඩංගු වෙනවා. මේ තථාගතරු ලෝකට පහළ වෙලා අරුත් වශයෙන් ධර්ම න්‍යාය දෙකයිලු දේශනා කරන්නේ. අවුරුදු 45ක් දේශනා කළත් 18,000ක් දේශනා කළත් උන්වහන්සේලාට දේශනා කරන්න තියෙන්නේ ධර්ම න්‍යාය දෙකයි. පළවෙනි එක මොකක්ද? පාපම් පාපකතෝ පස්සත. ඔබට මේ කියන්නේ පාපය ලාමක වශයෙන් දකින්න. දැක්කා නම් දකින්න නැතුව බෑ. අත පාපම් පාපකතෝ දිස්වා පාපේ පාපේ වශයෙන් දැක. අන්න එකදම්ම පරයායක් දකින්න එක දැක්කනම් තත්ත විරජ්‍යත විමුච්ඡත නිබ්බින්දත එහි නොඇලෙන්න එයින් මිදෙන්න පාපෙන් මිදෙන්න. එතකොට මුළු බුද්ධ දේශනාවම පාපේ පාපේ වශයෙන් දකින්න දැකලා පාපෙන් මිදෙන්න කියන මේ වචන දෙක ඇතුලේ තියෙන්න ඕන. එවිට අපි දන්න පාපයට වඩා ගැඹුරු අර්ථයක් මේ පාපේ තියෙනවා. අපිට ඉතින් පව්පින් දෙකක් නේ තියෙන්නේ. ඒක කොතනද තියෙන්නේ කියලා අපි හොයාගනිමු. මේ තථාගතයන් වහන්සේ වදාළ පාපේ පාපේ වශයෙන් දැකලා මිදෙනකොට උන්වහන්සේට නම් බුදුන් වහන්සේ කියලා කිව්ව අනිත්යට රහතන් වහන්සේලා කියලා කියනවා. අනිත්යටත් ඉතින් මිදුනොත් නමක් හම්බ වෙයි ඒ වගේ. එනිසා මේ පාප පදය වෙනත් ආගම් වලත් තියෙනවා. අපේ ආගමෙත් තියෙනවා. දරුවන්ටත් උගන්වනවා. තථාගතවරු අදාළ පරිදි මේ දේශනා සූත්‍රයේ සඳහන් පරිදි අපට කරන්න තියෙන්නේ බුදුන් දකින්ට නම් නිවන් දකින්ට නම් දුකින් මිදෙන්න නම් පාපයෙන් මිදීම පමණයි. ඒ සබ්බපාපස්සකරණම් පදයකට සාක්කියක් සපයන්නේ නැද්ද? සරු සියලු පව් නොකලයිද? නමුත් ඒ පදෙන් කියන කාරණාව සියලු පව් කියන්නේ සතුන් මැරීම හොරකම් කිරීම මත්පැන් පානේ වැළකීම කියලා ගත්තොත් හරියන්නේ නැහැ. ඒ අර අන්‍ය අර්ථ, අන්‍ය ආගමික අර්ථ, අනිකුත් සමයන්ගේ අර්ථ, නොගැඹුරු අර්ථ. එනිසා අපි දැන් මේ යන්නේ කොහෙද? සංකාර පදේ හොයාගෙන යන්නේ. මතක තියාගන්න. දැන් අපි කතා කළේ රූප වේදනා සංඥා සංකාර කියන තැන මේක තියෙනවායි කියලා. දැන් මේ සංකාර පදේට ඉස්සෙල්ලා රූප වේදනා සංඥාත් අඳුනා ගන්න වෙනවා. අන්න ඒවත් ඊට පස්සේ තියෙනවා මේ ඉගැන්වීම් වල නොමග යවන සුළු අවබෝධයක්. දේශනාවල ඒ තමයි අපට මේ තථාගතයන් වහන්සේ වදාළ ධර්මයට සමීප වෙන්නට තියෙන ලොකුම බාධාව. අපි මේ කය ශරීරය සිත කය කියලා දෙකකට කඩලා රූප කියන්නේ ශරීරය කියලා ගන්නවා. වේදනා සංඥා සංකාර නාම කියලා ගන්නවා. හතර නාමස්කන්ධේ රූපස්කන්ධේ පංචස්කන්ධේ කියන වචනේ පාඩම් කරගෙන ඒ රූප කියන්නේ ශරීරයට කියලා අපි හිතමු. නමුත් අපට සතිපට්ඨාන සූත්‍රය හරි නැත්නම් එබඳු ඉන්ද්‍රිය භාවනා සූත්‍රය හරි ගත්තොත් රූප තියෙන්නේ කොහෙද කියලා හොයාගන්න පුළුවන්. ඔබට මේ ලෝකේ ජීවත් වෙන්න දොරවල් කීයක් ලබා දීලා තියෙනවද? 6යි. ඇස, කන, නාසය, දිව, කය, සිත. අන්න මේවට ගන්න අරමුණු වලටත් රූප කියලා කියනවා. රූප රූප ශබ්ද රූප, ගන්ධ රූප, රස රූප, පොට්ටබ්බ රූප, ධම්ම රූප. එතකොට රූප හයක්. එතකොට අපි දැන් චිත්‍රපටයක් නර්මනවා නම්, ගීතයක් අහනවා නම්, එහෙම නැත්නම් ගන්ධයක් විඳිනවා නම්, නැත්නම් රසක් විඳිනවා නම්, ඒ වැඩේ ඒ මොහොතේදී අපි කය විඳින්නේ කවුද?
චිත්‍රපටයකදී රූපය විඳිනවා. ගීතයකදී ශබ්දය විඳිනවා. ගන්ධයකදී ගන්ධ රූපය විඳිනවා. රසයකදී රස විඳිනවා. ඒ විඳිනවා කියන අර්ථ නිවේදනා කියන්නේ. වේදනා සැප හෝ දුක් හෝ උපේක්ෂා වශයෙන් කෙනෙකුට විඳින්න පුළුවන් තුන් ආකාරයකකින්. ඒ වේදනාවට භාජනය වෙන්නේ ශරීරය නෙමෙයි අර රූප රූපයයි ශබ්ද රූපයයි ගන්ධ රූපයයි රස රූපයයි නේද? එතකොට පංචස්කන්ධේ රූප කියන්නේ ශරීරය කියලා ඉගෙනනොත් එතනින් එහාට යන්න බෑ. ඒක තමයි අපිට වෙලා තියෙන්නේ. ඒක තව තැනකින් ගන්නවා මම මෙයාට ඔප්පු කරලා පෙන්නන්න. අර අපේ ආච්චි අම්මගේ බෑග් එකේ තිබුණා සතිපට්ඨාන සූත්‍රය කියලා පුංචි පොතක් මහා. දැන් සිල් සමාදන් වෙන්න එන අයගේ බෑග් එකේ තියෙනවද දන්නේ නැහැ. මේකේ තියෙනවා තණ්හාව තියෙන තැන. චක්කුලෝකේ පිය රූපං සාත රූපං එත්තේ සා තණ්හාය උප්පජ්ජමානෝ උප්පජ්ජති එත්තේ නිසමානෝ නිසති. සෝත ලෝකේ පිය රූපං සාත රූපං එත්තේ සා තණ්හාය උප්පජ්ජමානෝ උප්පජ්ජති එත්තේ නිසමානෝ නිසති. මොකද ඒ කියන්නේ? ජීවත් වෙන්න ගිහින් ඇහෙදී කනේදී නාසේදී තමයි අපිට මේ ගන්න අරමුණේදී ප්‍රිය මිහිරි ස්වරූපයක් හටගන්නේ. ඒ නිසා ඇහෙදී හටගන්නවලු තණ්හාවක් ඒකට රූප තණ්හා කියනවා. කනේදී හටගන්නවා සද්දේ මුල්කට ගත්ත ඒකට ශබ්ද තණ්හාවක් කියනවා. නාසයේ මුල්කට ගත්ත ගන්ධ තණ්හා කියනවා. දැන් රූප ශබ්ද ගන්ධ රස පොට්ටප්ප තණ්හා හයයි. තණ්හා හයක් ඇතුනේ ශරීරය නිසාද අරමුණු හය නිසාද? නිවන් දකින්නට නම් නැත්නම් දුකින් මිදෙන්නට නම් තණ්හාව නැති කරන්න ඕන කියන අය මේ තණ්හා හය දන්නේ නැතුව කොහොමද නැති කරන්නේ? මොනවටද මේ තණ්හා ඇති උනේ? ශරීරයටද? නෑ, රූප අරමුණට, ශබ්ද අරමුණට, ගන්ධ අරමුණට, රස අරමුණට, පොට්ටබ්බ අරමුණට, ධම්ම ආරම්මණයට. ධම්ම ආරම්මණය විවිධයි කියලා කියන්න බැරි තරම් විස්තරයි. තම තමන්ට ඕන පැත්තට. එහෙනම් අපි නිවැරදිම කරගන්න ඕන තැනට යමු. සංඛාරවලට යන්න නම් රූපත් නිවැරදි කරගත්තේ නැත්නම් බෑ. මේ පරම්පරාවෙන් අනපත් කටපාඩමේදී මේවා කවුරු හරි කියලා දීපු නිසා විමර්ශනය කරන්න නැතුව කියලා දෙන එක තමයි අපි කරලා තියෙන්නේ. බැරි වෙලාවත් මේ ත්‍රිපිටකය හදාරන්න පෙර හදාරන්න ඕන ග්‍රන්ථයේවත් පිටකෝපදේශය ඔබට කියවන්න ලැබුණා නම් නැත්තම් මේ කියන අයට කියවන්න ලැබුණා නම් මේ වරද වෙන්නේ නැහැ. පිටකෝපදේශය කියන පොත රහතන් වහන්සේ නමක් ලියපු පොතක් වශයෙන් සඳහන් ලබන්නේ. මේක කන්ද කියන කොටසේ රූප කියන්නේ මොනවද කියලා පැහැදිලිව පෙන්නලා තියෙනවා. අන්න එතනින් ලියා ගත්ත හැකි කිසිම සැකයක් ඉතුරු වෙන්නේ නැහැ ආය. ඒක පෙන්නනවා රූප කොච්චර තියෙනවද ශරීරයට? ප්‍රසාද රූපේ චක්කු ප්‍රසාදයේ රූප රූපේ. සෝත ප්‍රසාදයේ ශබ්ද රූපේ. ගාන ප්‍රසාදයේ ගන්ධ රූපේ. ජීවහා ප්‍රසාදයේ රස රූපේ. කාය ප්‍රසාදයේ පොට්ටබ්බ රූපේ. මනෝ ප්‍රසාදයේ ධම්ම රූපේ. දැන් එකකින් තෝරගනිමු. මොනවද මේ ප්‍රසාද රූපයයි ගෝචර රූපයයි කියන්නේ කියලා. එතකොට ඒවා පඨවි ආපෝ තේජද අතට අහු වෙන දේවල්ද ද්‍රව්‍යද කියලා ලියාගත්ත හැකි. මතක තබාගන්න මේ කතා කරන්නේ බුදු සමයේ පිරිසුදු අභිධර්මයේ. අභිධර්මයේ දන්නේ නැතුව නිවන් අවබෝධ කරන්න බෑ කියනවනේ මේ අභිධර්මයේ දැනගත්තම ඇති. මම හොඳ අලුත් වචනයක් මේ සමාජයට භාවිතා කරනවා. මේ බුදු සමයේ ලියා ගන්න තියෙන පොත්පත්නේ අටුවා ටීකා ටිප්පණි කියලා මහා විශාල ප්‍රමාණයක් තිබුණයි කියලා කියන්නේ. මහා පච්චරි කුරුන්දි අටුවාව කියලා එක නම් එහෙමත් තියෙනවා. තව තවත් නොඑක් අටුවා. හොඳයි, ඔය එක අටුවාවක් තිබුණ නැති කාලේ සුනීත සෝපාක මොන අටුවා බලලා දෝක ලියා ගන්න නැත්තේ? කවුරු හරි අටුවාචාර්යින් වහන්සේ කෙනෙක් හිටියද කියලා දෙන්න. නැත්තම් මේ අටුවා ඕනේ නම් සුනීතර සෝපාකට මේ අටුවා ලියන කාලේ වෙනකල් ඉන්න වෙනවා නිවන් අවබෝධ කරගන්න. අටුවා කියන එකේ තේරුම අර්ථ විග්‍රහ කිරීම කියන එකනේ. සාමාන්‍යයෙන් කියවනටත් තියෙනවා බුදුහාමුදුරුවන්ගේ බණට අටුවා ලියවා වගේ කියලා. මේක තේරෙනවා නම් එහෙම hina යනවා සමහර අයට. තේරෙන්නේ නැති හින්දා hina වෙන්නේ නැහැ. ඇයි? තථාගතවරු ලිහන්න පුළුවන් තරම් ලිහලා තමයි මේක දේශනා කරලා තියෙන්නේ. ඊට වඩා ලියන්න සමතෙක් ඊට පස්සේ පහළ වෙන්නේ නැහැ. ඊට පස්සේ පෘථග්ජන අය අටුවා ලියන්න ගියොත් ලෙහෙල් වෙන්නේ මොකද දන්නවද? අර ගෙදර ඉන්නේ පූසෙක්. එයාට දෙන්නක නූල් බෝලේ ලියන්න කියලා මොකද කරන්න බලන්න? එයා නූල් බෝල ලියන්න දන්නේ නැහැ. එහාට මෙහාට නීපුතෙන් අර තව ටිකක් අවුල් කරන්නයි දන්නේ.
ඔබට බුදු සමයේ තේරුම් ගන්න ඕන නම් වෙන අටුවාවක් තියෙනවා. හැබැයි පොතක් නෙවෙයි. ඔබ ළඟ තියෙන්නේ. ඔබ මේ ඔබේ මේ කය පවත්තන්නේ පංචස්කන්ධේ නම් වූ ඒකකේ මුල් කොටගෙන. කය නෙමෙයි පංචස්කන්ධය කියන්නේ පංචස්කන්ධේ නම් ඒකකේ මුල් කොටලයි පවත්තන්නේ. මේ බුදුරජාණන් වහන්සේ දුක දුකට පත්වීමත් දුකට නැතිවීමත් මාර්ගයත් සියල්ල දේශනා කළේ පංචස්කන්ධේ පංච උපාදානස්කන්ධේ මුල් කොටගෙන. මේ පංච උපාදානස්කන්ධ අටුවාව ඔබට දකින්න පුළුවන් නම් හරියට ඒක දිහා බලාගෙන මේ ත්‍රිපිටකයේ තියෙන ඕනෑ බණක් කියන්න පුළුවන්. ඔන්න මගේ අටුවාව මම පෙන්වුවා ඔබට. මේ අටුවාව දිහා බලාන තමයි මම බණ කියන්නේ. ඇවිදින් වාඩි වෙනකල් ගාථාව තීරණය කරන්නේ නැහැ. අද මේ බණයි කියන්නේ කියලා ලෑත් තියෙන්නේ නැහැ. ලැස්ති නොවි කියන තරමට ලස්සනයි බණ. ඔබ දිහා බලන් ඉන්නවා වගේ මම මේ අටුවාව දිහාත් බලන් ඉන්නවා. ඉතින් බලන්න තමයි ගලපන්නේ දැන්. මේ පංචස්කන්ධ අටුවාව වැරදුන තැන ඉඳලා තමයි බුදු සමය නිවන් මඟ නැති උනේ. ඔබට නෙමේ හැමෝටම. අපට බලවත් අසාධාරණයක් මේක. මේ බුද්ධෝත්පාදයක සදහම් හොයාගෙන උපදින අපට සදහම් මග වැසී යාම බලවත් අසාධාරණයක්. ඒකට වැරදිකාරයෝ නැහැ කවුරු. අපිට දැන් අවශ්‍ය නිවැරදි කරගන්නයි. දැන් එකයි පැහැදිලි කරන්න හුඟක් පැහැදිලි කරන්න වෙලාවක් නැහැ. මොකද්ද රූප රූපය කියන්නේ ශරීරයද? නැහැ. ඔය ඉදිරියෙන් තියෙනවානේ අපිට පේන රූප ಜಾති. ඔවට ආලෝකේ වැටුනම ආලෝක කිරණ අපේ ඇහැ තුළින් ඇතුළට ගමන් කරනවා. එතකොට ඒ වගේම රූපයක් ඇහැ ඇතුලේ හැදෙනවා. සැකනම් කණ්ණාඩියෙ ගෙදර ගිහින් කණ්ණාඩියෙන් බලන්න. කවුද ඉන්නේ ඔබ ඉන්නේ. අතගාල බලන්න අහුවෙනවද කියලා. ඒක සෙවණැල්ලක්. ඔබේ රූපේට බිම්බය කියනවා නම් ඒකට කියනවා පටිබිම්බය කියලා. බාහිර ලෝකෙත් දෙන කිසිම දෙයක් අපේ ඇස ඇතුළත පටිබිම්බයක් පහළ නොවී අඳුනා ගන්න බෑ. ඒ පටිබිම්බේ පහළ වෙන්නේ කොහෙද? ඇසේ ප්‍රසාදය තුළ. ප්‍රසාද රූපය. ප්‍රසාද රූපය කියන්නේ ඇස් කාචයක් නෙමෙයි, ඇක්සි ගෝලයක් නෙමෙයි, ඒක ඇතුළේ තියෙන ජීවී බවට. ආහාර අරන් ශක්තියක් උපදවගෙන රසණයක් පවත්වාගෙන යන්නේ මේ ප්‍රසාද. නැවත නැවත අලුතින් පිහිටනවා. ප්‍රසාද කියන්නේ පෙනෙන ස්වභාවය. එතකොට චක්කු ප්‍රසාදයක් රූප නෙමෙයි, රූප රූපයක් රූප නෙමෙයි. අන්න පිටක උපදේශේ රූප කියන්නේ මේකට, මේ රූපස්කන්ධය. දැන් ඉදිරියෙන් එන පුද්ගලයා නෑදෑයෙක් නම් ඔබේ හිතේ පහළ වෙන ප්‍රතිබිම්බය ඔබට නෑදෑයෙක් නැද්ද? ඉදිරියෙන් එන පුද්ගලයා හතුරෙක් නම් ඔබේ හිතේ පහළ වෙන මේ රූප රූපේ හතුරෙක් නැද්ද? මිතුරා නම් මේ රූප රූපය නෑදෑයෙක් වශයෙන් විඳිනවා, හතුරා නම් මේ රූප රූපය හතුරෙක් වශයෙන් විඳිනවා. අර සැප දුක් වේක සයන් වේදනාවට පාත්‍ර කරන්නේ ශරීරයේද අර රූප රූපයේද? ගැඹුරු වැඩි වෙන්නත් පුළුවන්. නමුත් එක බණකින් කියලා ගියාපම හොයන්න හිතේ. හොයන්න දැන් තියෙනවනේ. දැන් රූප අරමුණ වේදනාවෙන් විඳිනවා. එතකොට රූප කියන්නේ ශරීරය නෙමෙයි අර අරමුණට. රූප රූපය. ප්‍රසාද රූපයයි ඒකට හැමන සෙවණැල්ලයි දෙකම ද්‍රව්‍ය නෙමෙයි, සෙවණැල්ලක් ප්‍රතිබිම්බයක්. ඒක තමයි අපේ රූප රූපය. ඒක තමයි අපි හතරා මිතරා වශයෙන් විඳින්නේ. අන්න වේද රූපස්කන්ධය අර රූප අරමුණයි, වේදනාස්කන්ධය විඳින එකයි. ඒක හතරා මිතරා වශයෙන් හෝ ඇහෙන් හම්බන රූපයක් වශයෙන් හඳුන්වන එකට කියනවා සංඥා. රූප සංඥා. කනෙන් නම් ශබ්ද සංඥා, නාසෙන් නම් ගන්ධ සංඥා. එතකොට මේ පංචස්කන්ධය පහළ වෙන්නේ ජීවිතේට එක සැරයක් නෙමෙයි. ඇසෙන් කනෙන් නාසෙන් දිවෙන් කයෙන් අරමුණක් ගන්න මොහොතක් පාසා පංචස්කන්ධය පහළ වෙනවා. අවශ්‍ය කටයුත්ත කරලා දීලා ඉබේ නැතිලා යනවා. අන්නේ පංචස්කන්ධය තුල තමයි බුදු පියාණන් වහන්සේ දුක දුකට හේතුව නැති වූ තැන මාර්ගය, අනුලෝම පරිසම්පාදේ, පටිලෝම පරිසම්පාදේ, සතර සතිපට්ඨානේ, එහෙම නැත්නම් අපි මේ කතා කරන්න ආව ත්‍රිලක්ෂණය මේව දේශනා කළේ. පංචස්කන්ධය තුල බලන්න දේශනා කළා වූ මේ ත්‍රිලක්ෂණය, චතුස්සත්ත්‍ය පටිසම්පාදය, නිරෝධය මේවා පංචස්කන්ධය තුල බලන්න නැතුව පාඩම් කරන ලියන්න කියන්න ගියාපුවම වැඩේ කෙරෙන්නේ නැහැ. පිටපැත්තෙන්නේ බලන්නේ. දැන් එතකොට එහෙමනම් මේකට මම තව ඔප්පු කරනවා කාරණයක්. ඔබට මේ සත්තට්ඨාන කුසල කියන සූත්‍රය අරගෙන
ඇසට හමු වෙනකොට කනට හමු වෙනකොට නාසයට හමු වෙනකොට දිවට හමු වෙනකොට කයට හමු වෙනකොට රූප 6යි වේදනා 6යි සංඥා 6යි සංකාර 6යි විඥාන 6යි පහළ වෙනවා කියලා තියෙනවා මේකේ. අන්න සංකාර කොහෙද තියෙන්නේ එතකොට? ඇහෙන් නම් රූප රූපේ මුල්කට ගත්ත වේදනා සංඥා සංකාර විඥාන. කනෙන් නම් ශබ්ද රූපේ මුල්කට ගත්ත රූප වේදනා සංඥා සංකාර විඥාන. නාසයෙන් නම් ගන්ධ රූපේ මුල්කට ගත්ත රූප වේදනා සංඥා සංකාර විඥාන. දිවෙන් නම් රස රූපේ මුල්කට ගත්ත රූප වේදනා සංඥා සංකාර විඥාන. මනෝද්වාරයෙන් නම් මනෝද්වාරයේ මුල්කට ගත්ත රූප වේදනා සංඥා සංකාර විඥාන. ඔක්කම අපේ ජීවිතයේ ස්කන්ධ පහක හට ගැනීම මරණය විතරයි. දැන් මේක තුල වරදින්නේ කොහොමද? ගැලවෙන්නේ කොහොමද? උපමනායි වරණ ටික සේරම. දැන් එහෙනම් පංචස්කන්ධේ වරද්දා ගත්තාම එතනින් එහාට බුදුබණ තේරුම් ගන්න බෑ නේද? ආ දැන් පංචස්කන්ධේ රූප කියන්නේ ශරීරය කියලා මේ රටට ඉගැන්නුවේ කවුද? කිසිම වැරදිකාරයෙක් අපි වැරදිකාරයා කරන්නේ නැහැ. බුදුබණ පැහැදිලි කරලා තියෙන්නේ පොතේ තිබුණත් පිළිගන්න කියලා නෙවෙයි. ධර්ම විනයට ගැලපේ නම් පිළිගන්න කියලා. ගුරුවරයා කිව්වත් පිළිගන්න කියලා නෙවෙයි. අන්න අපි තුලින් ගලපලා බලනවා. රූප කියන්නේ මේ ශරීරය නම් එහෙනම් මේ රූප තියෙන්නේ අපිටයි තිරිසන් සත්තුන්ටයි විතරයි. නමුත් පල්ලෙහා පැත්තේ ඉන්නවා പ്രേත කියලා කොට්ටාසයක්. ඔවුන්ට බත් කාලා හැදෙන ශරීරයක් නැහැ. පිනෙන් උපන් කොට්ටාසයක් ඉන්නවා දිවි කියලා. ඔවුන්ටත් බත් කාලා හැදෙන ශරීරයක් නැහැ මනෝමකයක් තියෙන්නේ. තව එහා ඉන්නවා ධානයෙන් උපන් කොට්ටාසයක් බ්‍රහ්මයෝ කියලා. ඔවුන්ටත් බත් කාලා හැදෙන ශරීරයක් නැහැ. දැන් රූප කියන්නේ පටවිය ආපෝ තේජෝ ආයතරෙන් නම් එහෙනම් තිරිසන් සත්තුන්ටයි මනුස්සයන්ටයි එහාට මේ සංසාරේ 31 තලයේ ගලපන්න හම්බ වෙන්නේ නැහැ. ඇයි උන්ට රූප නැහැනේ? නමුත් සත්වයා සසර සැරිසරන්නේ පංච උපාදානස්කන්ධයෙන්, අපාය යන්නේත් පංච උපාදානස්කන්ධයෙන්, දිව්‍ය ලෝක යන්නේත් පංච උපාදානස්කන්ධයෙන්, බඹලෝ යන්නේත් පංච උපාදානස්කන්ධයෙන්. එහෙනම් පංච උපාදානස්කන්ධය කියන එක ද්‍රව්‍ය වෙන්න බෑ නේද? ද්‍රව්‍ය වෙන්න බෑ. දැන් වේදනාවෙන් විඳ සංඥාවෙන් හඳුනා ඊට පස්සේ මොකද වෙන්නේ? සංකාර. අන්න වචනයක් තියෙනවා. රූප සංකාර, ශබ්ද සංකාර, ගන්ධ සංකාර, රස කම්පොට්ටබ්බ සංකාර, දොරවල් හයෙන් සංකාර හයක් තියෙනවානේ. එතකොට රූප වේදනා සංඥා සංකාර විඥානක ස්කන්ධ පංචකේ සංකාර ස්කන්ධයක් ඔන්න අපි හොයාගත්තා. ඒක ගස් කොළන් වල නැහැ නේ. ඒක වතු පිටි වලත් නැහැ නේ. ඒ බාහිර ලෝකේ බලන්න බෑ අපි ළඟයි තියෙන්නේ. විඳිනවට වේදනා කියනවා, හඳුනනවට සංඥා කියනවා, සංකාරයට කියනවා, ඇලෙනවට ගැටෙනවට නමක්. මේ අරමුණක් හඳුනා ගැනීමේදී රූපය වේදනාවෙන් සංඥාවෙන් හඳුනා සංකාරයෙන් ඇලී ගැටී කරන කාර්යය සියල්ල එතන ඉඳන් බලන් ඉඳලා වාර්තා කරනවට කියනවා විඥානෙහිවත් විශේෂෙන් දැන ගැනීම. විඥාණයට පැවරෙන්නේ මේ සිදුවන දේ සිදුවන ආකාරයෙන් හඳුනා ගන්න හැර මේක හරි ගස්සන්න නෙවෙයි, වැරදි කරන්න නෙවෙයි. ඒ නිසා ඇස නිසා රූපය හඳුනා ගත්තාම චක්කු විඥානයේ පහළ වෙලා මේ යනවා. සෝත විඥාණයට මුකුත් යන්නේ නැහැ. ආපහු සද්දයක් ඇහෙනකොට සෝත විඥාණය අලුතෙන් පහළ වෙලා මේ යනවා. ගඳ සූද දැනෙනකොට විඥාණය ගාන විඥාණයට ආය අරිස්ස විඥාණයෙන් එන්නේ නැහැ මුකුත්. මේ විඥාන කියන්නේ කොහොමත් යන්නේ එකක් නෙවෙයි, හටගෙන නැතන දෙයක් ඒ මොහොතේම. ඒ වුණාට ඉතින් අපේ බෞද්ධයෝ හිතන් ඉන්න මරණයන් පස්සේ මව්කලට විඥානයක් බැස ගන්නවා කියලා. ඒ ඔක්කොම කේවට්ට පුත්ත සාතිගේ නෑ දෑයෝ. එහෙම කිව්වට තේරෙන්නේ නෑ. ඒවා සාමාන්‍යයෙන් මේ සමාජයට එල්ල කරන ඇනුම් පද. අර සාෆි එහෙම නෙමෙයි, මේ මතක තියාගන්න මෑතදී සාෆි කියලා කෙනෙක් හිටියා නෙමෙයි. බුදුරජාණන් වහන්සේ කාලේ හිටා කේවට්ට පුත්ත සාති කියලා හිමි නමක්. එයත් කටපත් අදිනවා ඉන්න බැරුව. ඔය බුදුහාමුදුරුවෝ කියනවා අපිත් දන්නවා එකම විඥානයක් සැරිසරන්නේ මෙහෙන් එහාට යන්නේ. ආ මේ විඥානේ මරණයෙන් පස්සේ එහාට යනවා කියලා කේවට්ට පුත්ත සාති. මොඩියෝ මම ඔබට එහෙම කියවද කියලා බුදුහාමුදුරුවෝ අහලා තිනවා ඒරුණා මේක පිළිගත්තේ නැහැ. ඒ වුණාට අපේ රටේ ඉන්න 99%කින් ඇහුවොත් එහෙම මැරිලා කවුරු හරි යනවා එහාට යන්න තමයි ඉන්නේ ඔය. යන්නේ කවුද කොහොමද යන්නේ කියලා යන්නේ කොහමද මොනවද කියලා හොයාගන්න බෑ පංචස්කන්ධයගේ ඉපදීම හැරිම තේරුම් ගන්න නැති තාක්කල්. පංචස්කන්ධයගේ ඉපදීම හැරිම උපාදානස්කන්ධ බවට පත් කරන මැසනකොට තමයි ඉදිරියට යන්න හේතු ඉතුරු වෙන්නේ. යන හැටි හොයාගත්ත හැකි එතකොට. එතකල් මේක හොයාගන්න හම්බ වෙන්නේ නැහැ. දැන්
අර සංඛාර කියන පදේනේ අපි මේ හොයන්නේ ඉන්නේ. මේ සංඛාරයට මොනවද එන්නේ? මේ රූප වේදනා සංඥා සංඛාර පහ පහෙන් තමයි අපි කර්ම රැස් කරන්නේ. කර්ම ජාතක කීයක් අපිට රැස් කරන්න පුළුවෙනිද? පව කරන්න පුළුවන් කියලා මෙයයි කියාවේ. පින් කරන්න පුළුවන් කියලා මෙයයි කියාවේ. මම පව කරනවා මම පින් කරනවාකට මේ සංඛාර ස්කන්ධය තමයි මේ පවට බිමට අපි පාවිච්චි කරන්නේ. මේ සංඛාර ස්කන්ධය බුදුරජාණන් වහන්සේ තුනකට බෙදලා තියෙනවා. ඒ තුන් ආකාරයට අල්ලගත්තාම තමයි සත්‍යයට සසර ගමනක් තියෙන්නේ. අන්න සබ්බේ සංඛාරා එතනයි තියෙන්නේ. ඒවා මොකද කරන් තියෙන්නේ කියලා අපි ඉදිරියට හොයාගනිමු. දැන් අර සංඛාර කියන පදේනේ අපි මේ හොයන්නේ ඉන්නේ. මේ සංඛාරයට මොනවද එන්නේ? මේ රූප වේදනා සංඥා සංඛාර පහ පහෙන් තමයි අපි කර්ම රැස් කරන්නේ. කර්මජාත කීයක් අපිට රැස් කරන්න පුළුවෙනිද? පව කරන්න පුළුවන් කියලා මෙයයි කියාවේ. පින් කරන්න පුළුවන් කියලා මෙයයි කියාවේ. මම පව කරනවා මම පින් කරනවාකට මේ සංඛාර ස්කන්ධය තමයි මේ පවට බිමට අපි පාවිච්චි කරන්නේ. මේ සංඛාර ස්කන්ධය බුදුරජාණන් වහන්සේ තුනකට බෙදලා තියෙනවා. ඒ තුන් ආකාරයට අල්ලගත්තාම තමයි සත්‍යයට සසර ගමනක් තියෙන්නේ. අන්න සබ්බේ සංඛාරා එතනයි තියෙන්නේ. ඒවා මොකද කරන් තියෙන්නේ කියලා අපි ඉදිරියට හොයාගනිමු. සංවිතනිකායේ පරිමංසන සූත්‍රයේ තථාගතයන් වහන්සේ වදාරනවා, අවිජ්ජාගතෝ යම් භික්කවේ පුරිස පුද්ගලෝ අපුඤ්ඤං චේ සංඛාරං අවිසංකරෝති පුඤ්ඤං චේ සංඛාරං අවිසංකරෝති ආනිජ්ජං චේ සංඛාරං අවිසංකරෝති. ඔය අවිසංකාර කියන පදයටත් හොඳ තේරුමක් තියෙනවා. දැන් කසල දිරාගිය අපම පැලවෙන්නේ නැහැ, පොළොවට පස් වෙනවානේ. නමුත් අවිසංකාරයේ රැස් කළොත් අනාගත විපාකයක් විඳින්න හේතුවක්ලු මේ රැස් වෙන්නේ. අනාගත ඵල උපදන හේතු කියන එක තමයි අවිසංකාර කියන්නේ. අන්න යම්කිසි පුද්ගලයෙක් අවිද්‍යාව තුළ මෙන්න මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහ සුරාවට සූදවට දුරාචාරයට වැරද්දට යොමු කරයිද, එතකොට මේ සංකාර ස්කන්ධය පව් බවට පත් වෙනවා. එතකොට අපුඤ්ඤාභි සංකාර. අම්මා තාත්තා ස්වාමින් වහන්සේලා පව් කරන්න හොඳ නැහැ කියලා කියන නිසා අපි මේ පංචස්කන්ධය අපි මාරු කරනවා පින් පැත්තට. දැන් පින් සිද්ධ වෙනකොට කියනවා පුණ්‍යාවි සංකාර. ඊට හරිය තමාජයක් තියෙන බුදුරජාණන් වහන්සේ පහළවෙන එකේ මේ දෙකෙන්ම ලැබෙන සැපතට වඩා ලොකු සැපතක් හොයන්න ගියා. ඒ නිසා ඒගොල්ලෝ සිත මේ සංකාර ස්කන්ධයට නැඹුරු කරා ආනිජ්ජාවි සංකාරයට, හෙවත් ධ්‍යාන කුසලයට. දැන් මේ සංකාර කියන්නේ මොනවටද? අන්තිමට අභිසංකාර කියන්නේ පව් වලටයි පින් වලටයි ධ්‍යාන කුසල් වලටයි. දැක්කද සබ්බේ සංඛාරා? ඉතින් ඉඩකරන් අනිත්‍ය බැලුවට කවදාද නිවන් හම්බ වෙන්නේ? පසුපිටි හරක බාන ඉඩකරන් කෙස් දෙන හැටි බැලුවට කොහොමද නිවන් හම්බ වෙන්නේ? ඒක බුදුහාමුදුරුවෝ අදාළ ධර්මයේ වෙන්නේ කොහොමද? ඒක ඇස් දෙකෙන් බලන්නේ. මෙන්න මේ සංඛාර තුන තමයි පරිමංසන සූත්‍රයේ සංඛාර කියලා පෙන්වන්නේ. මේක වදාරන්නේ බුදු පියාණන් වහන්සේ. මේකට සාක්්‍ය සපයන්නේ සරියුත් මහ රහතන් වහන්සේ. මට නම් ඊට එහා කාගේවත් බණක් ඕන නැහැ. ඊට පස්සේ පහළ වුණ වියතුන්ගේ බණ මට ඕන නැහැ. මොකද ඒ දෙන්නා වහන්සේ තරම් මම විශ්වාස කරන්නේ නැහැ කවුරුත්. උන්වහන්සේලාට නම් වරදින්න බෑ, මතක් දනායට වරදින්නම පුළුවන්. ඒ කතාවත් මම කියනවා. තථාගත බුදු පියාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ ධර්ම කොටස් දේශනා කරපුවම මේ අයට කල්පනා වෙනවා උන්වහන්සේ නැති කාලෙක මේ ධර්ම කොටස් විනාශ වෙලා යන්න පුළුවන්. ඒ නිසා මේවා එකතු කරලා තියන්න ඕන. 1 2 3 4 5 6 කාරණා කියලා දිගට එකතු කරලා සංග්‍රහ කරපු සූත්‍රයක් තමයි සංගීති සූත්‍රය. අදටත් දීඝනිකායේ තියෙනවා.
මෙන්න මේක විග්‍රහ කරන්නේ තථා මේ සරියුත් මහරහතන් වහන්සේ එකේ කාරණා විග්‍රහ කරන ගිහින් දෙකේ කාරණා වලට ගිහින් තුනේ කාරණා වලදී කියනවා සංඛාර ಜಾති තුනයි තියෙන්නේ ඒ කාය වචී මනෝ නෙවෙයි පුණ්‍ය ආවි සංඛාරය අපුණ්‍ය ආවි සංඛාරය අනිජ්ජ ආවි සංඛාරය ඇයි මේ සංඛාර තුන වැදගත් වෙන්නේ අපිට කාය වචී මනෝ සංඛාර වලින් පරලෝ යන්නේ කවුරුත් පරලෝ යන්නේ අපුණ්‍ය ආවි සංඛාරයෙන් පුණ්‍ය ආවි සංඛාරයෙන් සහ අනිජ්ජ ආවි සංඛාරයෙන් අන්න රූප වේදනා සංඥා සංකාර පහේ සංකාර ස්කන්ධයේ පවට නැපුරු කරගත්තාම අපුණ්‍ය ආවි සංඛාරය දැන් මේ ස්කන්ධ පංචයකට පව් වෙත එකතු කරලා ජීවිතය අතෑරනකොට ඔහු යන්නේ නැහැ කය යන්නේ නැහැ අර පව් හේතු තියාගත්ත නිසා පව් හේතුන්ගේ ඵලයේ වශයෙන් අපායට යන්න වෙනවා අපුණ්‍ය ආවි සංඛාරය ඔහුට අපාය මාර්ගය හදලා දෙනවා අපෝ පව් කළොත් අපායන්ව ගැලවෙන්න හම් වෙන්නේ නැහැ අපි හින්දා පින්දහම් කරන්න ඕනේ කියලා ඔහු පින්නට නැඹුරු වෙනවා දැන් පුණ්‍ය කිරවත් සූත්‍ර වල පැහැදිලි කරනවා පුණ්‍ය ආවි සංඛාරයෙන් මිනිස්සෙකුට මනුස්ස උත්පත්ති මනුස්ස දෝභක්කම් මනුස්ස සෝභක්කම් දිව්‍ය සහව්‍යතම් උත්පත්ති ස්ථාන තුනක් මේ දාන සීලාදී පුණ්‍ය කර්මයන් නිසා දුර්භාග්‍ය සම්පන්න මනුස්සකම සෞභාග්‍ය සම්පන්න මනුස්සකම සහ දෙවියන් අතර ඉපදීම අරකට කියනවා කාම දුගතිය අපාය හතරට මේකට කියනවා සප්තකාම ස්වර්ගය කාම සුගතිය කාම සුගතියේ සත්‍යාව උපදින්නේ පුණ්‍ය ආවි සංකාරයේ නැමැති හේතුවේ ඵලයක් වශයෙන් මනුස්ස ලෝකේ එකයි ඊට සැප ඝනකයක් නැති ඊළඟ ලෝක හය සදිවේ ලෝක මනෝමයයි මේකට වඩා එහා පැත්තට අර ඉරිසියරු දිනු කරා මේ ඇහැට හම්බ වෙන රූපේ ශබ්දේ ගන්ධේ රසේ සැප හොයන්නේ නැතුව අනුයෝගයේ කාමසිකාල්ලික අනුයෝගයේ ඉන්නේ නැතුව නැවත නැතුව මේක තමයි නිවන කියලා හොයන්නේ නැතුව ඒව අයින් කරගෙන සිතේ සංසුන් බවක් හදාගත්තා ඒ සංසුන් බව වැඩි දියුණුවට ඒකට කියනවා පළවෙනි එකට රූපී ධානය කියනවා දෙවෙනි එකට අරූපී ධානය කියනවා මේ දෙකෙන් පරලෝ ගියායට රූපාවචර බඹලෝ 16න් එකක හෝ අරූපී බඹලෝ 14න් එකක උපදින්න වෙනවා ඒ ආනිජ්ජාවි සංඛාරයෙන් ඒක ධානයෙන් පරලෝ යාම දැන් හොයාගන්න සත්වෙින්ද සංසාරයේ හදලා දෙන්නේ මොන අම්මා තාත්තද කවුද කියලා අම්මා තාත්තා කයක් හදලා දෙනවා මෙහෙදී උදව් වෙනවා සත්‍යයාගේ අනාගතයේ තීරණය වෙන්නේ අපුණ්‍ය ආවි සංඛාරයෙන් අපායට පුණ්‍ය ආවි සංඛාරයෙන් දිව්‍ය ලෝකහයට ආනිජ්ජ ආවි සංඛාරයෙන් බඹලෝ 20ට ඔන්න සසරේ ඇවිදින හැටි මේ සසරේ ඇවිදින්න හේතු වෙන මුල් තුනට තමයි මේ පෙන්වන්නේ සබ්බේ සංඛාරා අපුණ්‍ය ආවි සංඛාර පුණ්‍ය ආවි සංඛාර ආනිජ්ජ ආවි සංඛාර දැන් ඇවිදින්නේ ඇයි අවිසංකාර නිසා කුමකට අවිසංකාර කියන්නේ මේ මිදුලට ගිහින් 10 දෙනෙක් පෙළට ඉන්න සීරුවෙන් හිටගන්න දකුණු කකුල මම කියන වෙලාවට ඉදිරියට තියන්න ඒ කකුල උඩට ඇවිදින් ඊළඟ වම් කකුල ඉස්සරහින් තියන්න එතන ඉඳන් ඊළඟ කකුල ඉස්සරහින් තියන්න දැන් මේ ඉස්සරහට පාදයක් තැවීම තුළ අපි කරන්නේ පාදයක් තැබීමක් නමුත් කය ගමනක් යනවා. පයක් ඇවිදොත් එහෙම කිලෝමීටර් 4ක් විතර ගිහින් තියෙනවා. තියන්නේ තනි පාදේ. නමුත් ලංකාව වටේ ගිහින් එන්න බැරිද මේ තනි පාදය තැබීම තුළ? පාදයක් තැබීමෙන් කෙනෙක් ගමනක් යනවා හා සමානව පව් ඉදිරියට තැබීමෙන් පින් ඉදිරියට තැබීමෙන් ධාන ඉදිරියට තැබීමෙන් සත්‍යයට සසරේ ඇවිදින්න පුළුවන්. ඔන්න සත්‍ය සසර යන හැටි පවෙන් පරලෝ යාම පිනෙන් පරලෝ යාම ධානයෙන් පරලෝ යාම මේ ඔක්කොටම කියන්නේ කර්ම කියලා. එබැවින් මේ තුනට කියනවා කර්ම මාර්ගය කියලා. අන්න අපේ බෞද්ධයෝ කර්ම මාර්ගයේ හොඳ එක තෝරගන්න ඇරුණාම ධර්ම මාර්ගය කියලා එකක් තියෙන බවවත් දන්නේ නැහැ සියවස් ගානක් තිස්සේ. කර්ම මාර්ගයෙන් පුළුවන් සසර ඇවිදින්න විතරයි නිවන් ලබන්න නම් ධර්ම මාර්ගය කියලා තව එකක් තියෙනවා මේ පොතේ. අන්න ඔබට ගෞතමයන් වහන්සේගේ ශාසනය නිවීම අවශ්‍ය නම් කර්ම මාර්ගයට වඩා සුපිරි කර්මයක් තියෙනවා ධර්ම කර්මක්ෂය කිරීමේ කර්මය කියලා. ඒ ගැන බොහෝ දෙනෙක් අහලවත් නැහැනේ. එහෙනම් අපි දැන් මෙතන හොයාගන්න ඕන කාරණයක් තියෙනවා. කය මෙහෙන් ගෙනියන්නේ නැහැ. සිත මෙහෙන් ගෙනියන්නෙත් නැහැ. හැබැයි අර අபிසංකාර
නැමැති හේතු නිසා ඵලය හට ගන්නවා. මේ හරියත් කුඹුරු තියෙනවනේ ඒ නිසා අපි උදාහරණයක් ගනිමු. මේ අයටත් කුඹුරු ඇතිනේ. ස්වාමි පුරුෂයා නැත්තම් තාත්තා කුඹුරු වපුරලා තොර ගහලා පැහෙන්න ඇරලා කොයන් කපනවා. කපලා බීජ ටික ගෙදර එනවා ගේනවා. ගොයන් ගහ එක්ක පුච්චලා එනවා නැත්තම් පිදුරු පොරලට පස් වෙන්න ඇරලා එනවා. කෙතේ. දැන් අපට ගොයන් ගහ වැඩක් නැහැ. මේ ගොයන් ගහ මොකද කළේ බීජ රැස් කළා. අපි ওই බිත්තර වී කියන්නේ නැත්නම් ආහාරයට බත් කියන්නේ මේ බීජ තමයි. මේ ගොයන් ගහ තිබුණ නැත්නම් මේ බීජ ඊළඟ කන්නට කෙතර දැම්මොත් මොකද වෙන්නේ පැල වෙනවා. එතකොට මේ අවිඥානික සාකේ පවා අනාගත පරම්පරාවක් සඳහා බීජ රැස් කරපම ගහ බැරුණාට බීජට පුළුවන් ඊළඟ පරම්පරාවක් දෙන්න. ඔබ මේ කය උදව් කරන පාවිච්චි කරන පංචස්කන්ධය පංච උපාදානස්කන්ධයක් බවට පත් කරන එක මොනවද කරන්නේ කර්ම බීජ රැස් කරනවා. පාප කර්ම බීජ, පුණ්‍ය කර්ම බීජ, ධාන කර්ම බීජ මුළු සංසාරේම කර්ම විපාක. අන්න කර්ම විපාක මමත්වෙන් ගත්තාම මට දුක් විඳින්න වෙනවා. මුළු සංසාරේම කර්ම විපාක නම් සංසාරයෙන් ගැලවෙන්න කර්ම රැස් කරලා පුළුවන් වෙයිද? අන්න කර්මක්ෂය කිරීමේ කර්මය යම් දවසකද මේ සසුනින් අතුරුදහන් වුණාද ඊට පස්සේ ඔබට හෝ ඔබේ මව්පියන්ට හෝ ඔබට උගන්වන අයට ඒක කියලා දෙන්න බැරි නිසා තමයි අර සුක්ඛං සුක්ඛ විපාකං කියන කර්ම මාර්ගයේ හොඳ එක තෝරලා දෙන්න උනේ අනාගත බුදුහාමුදුරුවෝ දකින්ට යන්න. අද නිවන් ලවන්ට නෙවෙයි. ඒ හතරත් මම මතක් කරන්න. චත්තාරිමානි භික්ඛවේ කම්මානි මායාසයන් අවිඤ්ඤා සත්‍තිකත්වා ප්‍රවේදිතානි. මානේ මෙන්න මේ කර්මජාති හතර මමගේ විශේෂ ඥාණයෙන් ප්‍රත්‍යක්ෂ කරගෙනයි ලෝකෙට දේශනා කළේ. අන්න අර අපුඤ්ඤාවි සංකාරය තුළ තියෙනක දෙනවා අත්තිබික්වේ කම්මං කන්නං කන්න විපාකං. පව්කම් සහ ඒකට විපාක වාරය දුක් විපාක. අත්තිබික්වේ කම්මං සුක්ඛං සුක්ඛ විපාකං පින්කම් සහ සැප විපාක. අත්තිබික්වේ කම්මං කන්න සුක්ඛං කන්න සුඛ විපාකං පව්පින් කලවමේ කරුවාම කලවම් විපාක. මං ඒ වෙනුවට ඔකට ගන්නවා ධාන කර්ම කියන එක. මොකද ඔය සුඛ කර්ම වල දෙපැත්තක් තමයි පුණ්‍ය කර්ම ධාන කර්ම කියන්නේ. දැන් පව්කම් රැස් කළ පුද්ගලයා පව්කමින් යන්න අපායක් හදාගෙන අපායට යනවා. පින්කම් රැස් කර පුද්ගලයා මෙතන වැරද්ද හොයා ගන්න ඕන. අපි පිනේ නෙමේ වැරද්ද මතක තියාගන්න. පින අල්ලා ගැනීමයි වැරද්ද. පව නම් වැරදිමයි අල්ලා ගැනීමක් සිද්ධ වෙනවා. ඒකට කියන උපාදාන කියලා. උපාදානයේ හේතු කරගෙන තමයි අපායට යන්නේ. පිනේ උපාදානයේ හේතු කරගෙන තමයි මිනිසුන් පුනර්භවයක් ලබා ගන්නෙ මනුස්ස ලෝකේ හෝ දිව්‍ය ලෝකයි. ඊට පස්සේ ඒකත් හොඳ නෑ කියලා ධාන අල්ලා ගත්තාම අනිජ්ජාවි සංකාර. ඒකෙන් ධානෙන් පරලෝකිය ආවම අර බඹලෝ ටික. දැන් මේ අපුඤ්ඤාවි සංකාරයෙන් පුඤ්ඤාවි සංකාරයෙන් අනිජ්ජාවි සංකාරයෙන් නෙමෙයිද සත්වය පරලෝ යන්නේ? කකුල් දෙකෙන් පරලෝ යන්නේ නෑනේ. කර්ම රැස් කළොත් සසර විපාක. දැන් මේ තුනම නිසා සසර ඇවිදින්න සිද්ධ වෙනවා නම් සසරෙන් නිදහස් වෙන්න මොකක් කරන්න ඕනද? අත්තිබික්කවේ කම්මං අකන්නං අසුකං අකන්න අසුක්ඛ විපාකං කම්මක්ඛේ අසම්මත්තති. මන්නේ තවත් කර්මයක් තියෙනවා. ඒක කලුත් නෑ සුදුත් නෑ කලු සුදුත් නෑ. ඒකට කියනවා කර්මක්ෂය කිරීමේ කර්මය. මෙන්න මේ සබ්බේ සංඛාරා අනිච්ඡාති ක්‍රියාත්මක වෙන්නේ කර්මක්ෂය කිරීමේ කර්මයේදී. කන්න කර්මයේදී සුඛ කර්මයේදී කන්න සුඛ කර්මයේදී ක්‍රියාත්මක වෙන්නේ සබ්බේ සංඛාරා නිච්ඡාති ඔබ දන්නේ නැති වුණාට. දැන් හොයමු මොකද්ද මේ වැරද්ද කියලා. මේ සංඛාරයන්ගේ අනිත්‍ය නිට්ට කියන්නේ මොකද්ද කියන එක පිළිබඳව. දැන් අපි සබ්බේ සංඛාරා අන්න පදේ ආවා. යම් විටක පුණ්‍යාභි සංඛාරයත් අනිත්‍ය බලන්න වෙනවා. අපුණ්‍යාභි සංඛාරෙත් අනිත්‍ය බලන්න වෙනවා. ආනිජ්ජාභි සංඛාරෙත් අනිත්‍ය බලන්න වෙනවා. ඒවා ඇසේ ද්‍රව්‍ය නෙමෙයිනේ ඇහෙන් බලන්න බෑ නෝනින් බලන්න වෙනවා. ඇයි බලන්න වෙන්නේ? නිට්ට කොට ගත්ත නිසා හම් වෙච්ච සංසාර දුක තේරෙනකොට. දැන් ඔය පවෙන් පරලෝක ගියාම පව මොකක් වෙලාද පරලෝක ගිහින් තියෙන්නේ? පව මම වෙලා. පිනෙන් පරලෝක ගියාම පින මම වෙලා. ධානයෙන් පරලෝක ගියාම ධානය මම වෙලා. බුදු සමයේ මම කියන අකුරු දෙකෝ ශරීරේ නෙමෙයි මම කියන්නේ. මේ මොහොතේ හැංගීම අල්ලා ගන්නවාට. පව
උපාදානෙන් ඉදිරියට සකස් කරලා දෙනවා. පින උපාදානෙන් ඉදිරියට ගමනක් සකස් කරලා දෙනවා. ධානය උපාදානෙන් ඉදිරියට සකස් කරලා දෙනවා. උපාදානේ බයං දිස්වා ජාති මරණ සම්භවේ. ජාති මරණ ගෙනත් දෙන්නා උපාදානයේ බියක් වශයෙන් දකින්න. අනුපාදා විමුක්ඡාන්ති ඔබට පුළුවන් නම් උපාදානෙන් මිදින්න ජාති මරණ ගෙනත් දෙන්නේ නැහැ. මේ උපාදානය මේ සසර ගමන ගෙනියනවායි කියන්නේ. දැන් හොයාගන්න වෙනවා මොකද්ද මේ උපාදානය වෙනවා කියන එකේ තේරුම නැත්නම් මේ අපිට මේ රැස් වෙන එකේ කාරණේ සංඛාර අපට අනිච්ඡාදිද නිච්ඡාදිද තව එක වචනයක් ඉදිරිපත් කරන්නම් මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම වතු පිටිද ඉඩකඩන්ද හරකබානද කෙස්ද දද්ද කියලා බුදුහාමුදුරුවෝ අදාරලා තියෙන තැන හොයාගන්න ඕන අපි අපි කවුරුවක් කියවට පිළි අරන් හරියන්නේ නැහනේ අපේ අම්මා තාත්තා කිව්වත් පිළි අරන් හරියන්නේ නැහැ තථාගතයන් වහන්සේනේ අපි විශ්වාස කරන්න ඕන. ඒ නිසා තථාගතයන් වහන්සේ කුද්දකනිකායේ දේශනා කරනවා බිදුර කියලා සූත්‍රයක්. බිදුර පැය භාගේ මට මේ යදාපඤ්ඤාය පස්සති උගන්වන්න වෙනවානේ. අංග සම්පූර්ණ ධර්ම දේශනාවක් කරන්න ඕන මේක. ඔන්න අහගන්න. පළවෙනි එක කියනවා මහණෙනි මේ කඩ කැඩී බිඳී යන සුළුය බිදුරායම් වික්කවේ කායෝ. ඔබට කයක් තියෙනවනේ නේ? ළමා තරුණ මහලු මැදිවෙන පොළොට පස් වෙලා යනවා ඔබ ඒකට අනිච්චං කීවට තථාගතයන් වහන්සේකට අනිච්චං කියලා නැහැ ඔන්න ඔබට වැරදිලා බිදුර භාවය කැඩෙන බිඳෙන බව කයේ කැඩෙන බිඳෙන බවට තථාගතයන් වහන්සේ අනිත්‍ය කියන්නේ නැහැ එහෙනම් වතු පිටියට ගණන් ගන්න කවර කතාවද ඒක බිදුරං නිරන්තරයෙන් කැඩෙනවා බිඳෙනවා වෙනස් වෙනවා පොළොට පස් වෙනවා කය ක්‍රියාත්මක වෙන අනිත් පැත්තට කියනවා සිත ඒකට කියනවා විඥාන කියන අර්ථය චක්කු විඥාන සෝත විඥාන ගාන විඥාන වශයෙන් මාරු වෙනවා මේ ගහෙන් කනට. ඒ මාරු වෙන නිසා එකට කියනවා විඥානම් බික්කවේ පබංගුරං. බංගුරත්වය කියන්නේ නැති වෙනවට පබංගුරං කියන්නේ නැවත නැවත හටගත්තත් බිඳෙනවට. කයේ විඳී යාම විදුරං සිතේ ඇති වී නැති වීම පබංගුරං දෙකම අනිත්‍ය නෙවෙයිනේ. කොහෙන්ද ඔබ අනිත්‍ය ඉගෙන ගත්තේ? ඉංග්‍රීසි දන්නේ නැති කුස්සියම් මගෙන් ඉංග්‍රීසි ඉගෙන ගත්තා වගේ තමයි මේකෙත්. ඉංග්‍රීසි ගන්න ගුරුවරයෙක් ගන්නන්න එපා හොඳට. කුසියම්ම කාට හිල ඉංග්‍රීසි ගන්නට කරේනවා ඈ. අනිත්‍ය වටහාගත් නැති අයගෙන් ඔබ අනිත්‍ය ගැනගෙන තියෙනවා. වැරදිලා තියෙන්නේ අපට නෙමෙයි. තථාගතයන් වහන්සේටත් නෙමෙයි. මුළු මහත් බුද්ධ ශාසනයටම අනිත්‍ය වැරදිලා. ඉතින් කොහොමද නිවනක් තියෙන්නේ? ඉතින් උන් කරකිනවා එහාට මෙහාට අරවා මේවා කියන කින જાති කරනවා. මේ පෙන්වන යදා පඤ්ඤාය පස්සති ආය සංඛාර රැස් කරන්න හිතෙන්නේ නැහැ ඒකම නිවනට මඟ කියලා. සංඛාරය අනිත්‍ය බලන්න පුළුවන් නම්. දැන් ඊළඟ පදිත් ගන්න ඕනනේ අපි. මොනවද එහෙනම් විදුර සූත්‍රයේ අනිත්‍යයි කියලා තියෙන්නේ? සබ්බේ උපදි අනිච්චා දුක්ඛා විපරණාම ධම්මා. සියලු උපදි සම්බන්ධයෙන් අනිත්‍ය දුක්ඛානාත්මේ වළංගුයි. උපදි බාහිර ලෝකේ තියෙනවා නම් අපි පිළිගන්නවා ඒවා අනිත්‍යයි කෙස් හරි ගස් හරි කෝප්පේ හරි පිඟාන හරි බුලත් කොළේ හරි පරවලා යන එක අනිත්‍ය පිළිගන්නවා ඒවා උපදි නම් නෑ උපදි බාහිර ලෝකේ නෑ උපදි තියෙන්නේ සිතේ ඒවට කියනවා කෙලස් කියලා කෙලස් වලට කියනවා ලෝභ දේශ මොහ ඊර්ෂ්‍යා ක්‍රෝධ වෛරමාන කියලා කෙලස් සම්බන්ධයෙන් බැලිය යුතු අනිත් දුක්ඛ අනාත්මේ වත පිටු වල ඉඩ කඩන් වල හරක බාන වල බලන්න ඉගෙන ගත්තේ ඇයි ඔබ ඇස් දෙකෙන් නේද බැලුවේ මේ ලෝකේ වතු පිටියේ කණන් ගෙවල් දොර හරක බාන අනිත්‍යයි වුන්ට කෙස්ලොම් නියදත් අනිත්‍යයි ඒ වුණාට ලෝභ දේශ මොහ නිට්යයි අන්න මේ ලෝභ දේශ මොහ නිට්ය නිසා තමයි සසර ගමනක් තියෙන්නේ ලෝභ දේශ මොහයන් උපදින ලාවට ඒ අනිත්‍ය බලන්න බෑ ඇස් දෙකෙන් කොහොමද බලන්නේ යදා පඤ්ඤාය පස්සති දැන් මම මේකට මොකටද මේක පෙන්නුවේ මම කොහෙද හොයන්න උපදි සම්බන්ධයෙන් තමා තථාගතයන් වහන්සේ වේ හොයා ගැනීම අනිත් දුක්ඛානාත්ම පෘථග්ජනයාගේ උපදි සම්බන්ධයෙන් තමා නිත්‍ය සුඛාත්ම ඔබ දන්නවද මේ සත්‍ය අසස්ර ඇවිදින්නේ අනිත් දුක්ඛානාත්ම හින්දා නෙමෙයි ඔවුන්ට නිත්‍ය සුඛාත්ම නිසා බව යමෙක් අපාය යනවා නම් ඒ ඔහුට පව් නිත්‍ය සුඛාත්ම නිසා යමෙක් දිව්‍ය ලෝක යනවා නම් ඔහුට ඒ පින් නිත්‍ය සුඛාත්ම නිසා යමෙක් බඹලෝ යනවා නම් ඔහුට ධාන කුසල් නිත්‍ය සුඛාත්ම නිසා ඒවනේ සංඛාර දැන් හොයා ගන්න ඕන තැනක් තියෙනවා එහෙනම් මේ නිත්‍ය සුඛාත්ම කිව්වට අපිට තේරෙන්නේ අපි කොහොමද ඒක ගන්නෙ ඔය ඇහැට රූපයක් හමු වීමේදී කනට ශබ්දයක් හමු වීමේදී සිද්ධ වෙන සිද්ධිය තථාගතයන් වහන්සේ නම් කරලා තියෙන්නේ කොහොමද
ඒතං මම ඒතෝ අහං අස්මින් ඒසෝ මේ අත්තා එය ඒ හිතට එන දේ තමයි එය කියන්නේ රූපේ සබ්දේ ගන්ධේ රසයේ පව පින ධානයේ ඕන එකක් එය ඒතං මම කියන්නේ ඒක මගේ ඒතෝ අහං අස්මින් කියන්නේ මම මගේ ඒසෝ මේ අත්තා කියන්නේ මගේ ආත්මය දැන් ඔබට මගේ මම මගේ ආත්ම වෙලා තියෙන අම්මා හරි තාත්තා හරි වතුපිටි හරි ඉඩකඩම් හරි ගවල් දොරල් හරි නෙමෙයි ලෝභය දේශය මෝහය ඊර්ෂ්‍යාව ක්‍රෝධය වෛරය ඒව තමයි ඒතන් මම මේ ලෝභ දේශ මෝහ කියන්නේ මමත්වයේ මුහුණවරවල් ගොඩක් මගේ නම් මම මගේ මගේ ආත්ම අන්නර මගේ මම මගේ මගේ ආත්ම කියන එකට තමයි නිත්‍ය සුඛ ආත්ම කියන්නේ සැකනම් මෙන්න මේ ගාථා පදේ හොයාගන්න මේකට කියන්නේ විපල්ලාස සූත්‍රය කියලා. විපල්ලාස කියන වචනේ තේරුම අපේ ගම්බද භාෂාවේ තියෙන විපිරියාස කියලා කියන්නේ. ඒ ඇවිදින් තියෙන මේ පදෙන් තමයි. විකෘතිය කියන අර්ථය. අනිච්චේ නිච්ච සංඤිනෝ දුක්ඛේච සුඛ සංඤිනෝ අනත්තානි අත්තාති අසුභේ සුභ සංඤිනෝ. අනිත්‍ය දේ නිත්‍ය සංඥාවෙන් දුක්ඛ දේ සුඛ සංඥාවෙන් අනාත්ම දේ ආත්ම සංඥාවෙන් අසුභ දේ සුභ සංඥාවෙන් යුක්ත වෙලා මේ සත්‍යය තේ යෝග යුත්තා මාරස්ස අයෝගක් හේමිනෝ දනා ගැලවීමක් නැහැ මාර්යාගේ යෝගෙන් යුක්ත වෙලා මිච්ඡා දිට්ඨිගතා සත්තා ජාති මරණ ගාමිනෝ සත්‍යය මේ නිත්‍ය සුඛාත්ම නම් වූ මිත්‍යා දෘෂ්ටිගත වෙලා ඉපදෙමින් මැරෙමින් සසර ඇවිදිනවා මුළු සංසාරෙටම බලපාන්නේ සංස්කාරයන්ගේ නිත්‍ය සුඛාත්මේ නේද එහෙනම් මමද දේශනා කරන බුදුරජාණන් වහන්සේ වචනෙන් අනිච්චං කියවට හරියන්නේ නැහැ එහෙනම් මේ අபிසංකාරයේවත් පව සිදුවීම පව මගේ මම මගේ ආත්මකට ගැනීමෙන් ප්‍රතිපලයක් පව නම් හොඳම නැහැ පින හොඳයි කරන්න හැබැයි මම මගේ ආත්මකට ගන්න නැතු එතකොටයි උපාදාන නැති වෙන්නේ අපුණ්‍යාභිසංකාරේ හොඳ නැහැ කියලා පිනට එනවා. නමුත් පව මම කොට ගන්න පුරුද්ද මේකට එනවා. පව අතෑරියට පින මම කොට ගැනීම සිද්ධ වෙනවා. පිනේ තියෙන්නේ කාම ලෝක විපාක විතරයි කියලා ධාන කුසල. ධානවා. ඒකට ධාන කුසල් මම වෙනවා. අන්න මේ පුණ්‍යාභි අපුණ්‍යාභි ආනිජ්ජාභි සංඛාර තුල අනිද්දුක්ඛානාත්මය බුදු වදනයි අපේ පිළිගැනීම නිත්‍ය සුඛාත්ම. එනම් සසර සත්‍යය ඇවිදින්නේ අනිදුක්ඛානාත්ම දන්න නිසා නෙමෙයි ඔහු ඒවා නිත්‍ය සුඛාත්ම වශයෙන් අරන් තියෙන නිසා අන්න සසර වැරදුන හැටි මිනිස්සුන්ගේ ජීවිතේ වැරදුන හැටි දුක් ගෙනත් දෙන්නේ මේ සංස්කාරයන්ගේ නිත්‍ය සුඛාත්මය ලෝභයේදී ලෝභය මම දේසේදී දේසේ මම මෝහයේදී මෝහය මම ඊර්ෂ්‍යාවදී ඊර්ෂ්‍යාව මම මම කොට ගත්තාම ඒක නැති වෙන්න හේතුවක් ඉතුරු කරලා මෙන්න මේ සසර ඇවිදින්නට හේතු ඉතුරු වෙන්නේ පාදයක් ඉදිරියට තබනකොට ගමන යනවා වගේ මේ සසර අපායේ දිව්‍ය ලෝකේ බ්‍රහ්ම ලෝකේ යන්න හේතු ඉතුරු වෙන්නේ මේ සංස්කාර නিত্য සුඛාත්ම කොට ගන්නා වූ ප්‍රමාදය නිසා ඒක තමයි සසරේ ප්‍රමාදය කියලා කියන්නේ දැන් එතනදී අප්‍රමාද වෙන්න ඕන අප්‍රමාදව මත බදන්නේ නিত্য සුඛාත්ම ගන්න පුරුද්ද බන දැනගන්න ඉස්සල්ලා කරපු වැඩක් දැන් මම මගේ මගේ ආත්ම කොට ගත්තාම තමයි අර ස්කන්ධ පහ නැසුණට කර්ම බීජ රැස් වෙලා ආපහු පැලවෙන්නේ නැත්තම් ප්‍රතිසන්දියක් ලැබෙන්නේ. හොඳයි අරමුණ අල්ලගත්තේ නැත්නම් හටගෙන නැතෙනවා කර්ම බීජ රැස් නුනොත් විපාක තියෙයිද? කම්මක්ඛය දුක්ඛක්ඛය. කර්මක්ෂය කරන්න ඕනේ. අර කර්මක්ෂය කියන්නේ මේ කර්මයක විග්‍රහ කරන්නේ කොහොමද? කන්නං කන්න විපාකං තස්ස පහනායා චේතනා සුක්ඛං සුක්ඛ විපාකං තස්ස පහනායා චේතනා කන්න සුක්ඛං කන්න සුක්ඛ විපාකං තස්ස පහනායා චේතනා කර්මක්ෂය කිරීමේ කර්මය කියන්නේ එතකොට මොකද්ද පව්කම් සහ දුක් විපාක අතරින්ට ඕන පින්කම් සහ සැප විපාක අතරින්ට ධාන කර්ම සහ ධාන විපාක අතරින්ට ඕන එතකොට ඒ කර්ම නිසා නම් අතර ඇවිදින්නේ ඒ කර්මක්ෂය කළොත් සසර ඇවිදින්න තත්වයක් ඉන්නවද මේ මුළු සත්‍යය යනු කර්ම විපාකයි කර්ම විපාක නැති විට සතෙක් සසර ඇවිදින්න නැහැ ඔබ යනවා කියලා හිතන් හිටියට එහෙනම් ඔබේ අනාගතයේ කර්ම මත තීරණය වෙන්නේ කර්ම මාර්ගයේ ක්‍රියාත්මක වෙන්නේ නිත්සුකාත්ම නම් වූ මුලාව තුළ එයින් මිදීමට බුදුන් වහන්සේ කර්මක්ෂය කිරීමේ කර්ණයේ දේශනා කළා එතකොට අනාගතයට හේතු ඉතුරු නොවී ස්කන්ධ පංචකය මිය යනවා මේ ජීවිතාසන්නෙ මිය යාම නෙවෙයි
අර කන්දේසු ජායමානේසු ජීයමානේසු මියමානේසු කියන එකේ මොහොතක් මොහොතක් පාසා ස්කන්ධයට අටගනීද දිරයිද මෙයයිද ඔබ මියනවා මේ මියයාම භාග්‍යයක් බවට පත් කරගත්ත හැකි හේතු ඉතුරු නොකර මියනවා නම් හේතු ඉතුරු කරගෙන මියගියොත් ඔබට පුනර්භවයක් ලබන්න සිද්ධ වෙනවා හේතු ඉතුරු වීමේ යන්නේ නিত্য සුඛ ආත්ම හේවත් අවශේෂ නිරෝධේදී ඒක භාවනාව නෙමේ පමාවයි අන්න දැන් යදා පඤ්ඤාය පස්සදී යම් විටක මේ සංස්කාර ධර්මයන් එකක්වත් මගේ මම මගේ ආත්ම නොවන බවට ඔබට නොනින් දකින්න පුළුවන් නම් එහෙනම් ඔබ මේ පුඤ්ඤාභිහෝ අපුඤ්ඤාභිහෝ ආනිජ්ජාභි සංකාර රැස් කරන්න කැමති වෙන්නේ නැහැ සංකාර කය කෙරෙහි කලකිරෙනවා දැන් සංකාරාංච නිරෝධය පාරට එනවා මෙන්න මෙයාට ආර්යයන් කියලා කියනවා මෙන්න මෙයාට තෙරුවන් සරණ යන අය කියලා කියනවා ඒගොල්ලොන්ට ධර්මයේ සරණ කරගන්න අය කියලා කියනවා ඔන්න ඔබ මෙතෙන්ට ගේන්නයි අපට ඕනකමක් තියෙන්නේ මං කියවන්නේ මේ දැනුවත් කිරීමක් කරන්න කියලා මේ බණ අහලා බලන්න මේ රටේ බණ සහ අපි කියන බණ අතර කොතරම් පරතරයක් තියෙනවද කියලා දැන් අනිත්‍ය වැරදි නේද ඔක්කොටම කොහොමද නිවන් දකින්න හම්බෙන්නේ බුදුහාමුදුරුව අදාළ වණ ටික ඔක්කොම මොකද්ද ඇහුවොත් අනිත්‍ය විතරයි මම කියනවා ඒ අනිත්‍යෙන් කෙලස් නැසෙන්න ඕන ලෝභයේ දේශේ මොහේ නැසෙන්නේ අනිත්‍ය නම් වූ ධර්මයේ සරණයි ඒක කෙස්සල බැලුවට ලොම් වල බැලුවට ගස් වල බැලුවට කොහොමද කෙලස් නැසෙන්නේ මේ පෙන්වන්නේ ඔබ සතු වගකීමක් අපට මේ සම්බුදු සසුන තවත් ත්‍රාත් කාලයක් රැක ගන්න ඕනේ තේයි පොළොයි රබළුයි නෙමෙයි අපි ආනායනය කරන්න ඕන ලෝකෙට බුදු දහම හැබැයි නිර්වල් බුදු දහම මල් පූජා කරන බුදු දහම නෙමෙයි මේ අනිද්දුක්ඛානාත්ම වශයෙන් බැලලා කෙලෙස් සංසිඳවන එක අපි මේක තේරුම් අරන් හැදුනොත් අපි දිහා බලන ලෝකයා ලෝකෙට බුදු සමයේ ඉල්ලයි තේම පොළ රබළුට වඩා අපි හැදෙන්නේ නැති බෞද්ධකම හිටියොත් ඒක කෙරෙන්නේ නැහැ මතක තබා ගන්න. එනිසා අනිවාර්යෙන්ම ඉදිරි පරම්පරාවලදී සසුන් ගත කරන්න දරුවන් හිතාමතා හදන්න ඕන. මේ රටක් බේරෙන්නේ නැහැ බුදු සසුන නැතුව මේ පාලක ඉන්න බලන් පුරන් කෙහෙල් මලක් නැහැ උිට එහා. කවුරු ආවත් ඔච්චරයි. ධර්මයේ දන්නේ නැති අය මේ රටේ ඉන්නේ. අපිට තියෙන වගකීමක් දේශපාලනයේ පන්දම් අල්ලන එක නෙමෙයි බුදු සසුන බේරා ගන්නට පන්සල රැක ගන්න ඕනේ ස්වාමින් වහන්සේ රැක ගන්න ඕනේ අනිවාර්යෙන්ම ඔබේ වගකීම දාන දීම විතරක් නෙමෙයි සසුනට දරුවන් හදා පූජා කරන්න මම දැක්කා එනකොට මේ පන්සලේ පොඩි ස්වාමීන් වහන්සමක් ඉන්නවා මොන දිහා බලලා මං කල්පනා කළා ශාසනයට වාසනාව තිබිලා වගේ ඇවිදින් තියෙන්නේ කියලා මේකේ නිකන් ඉන්න බෑ පින් තියෙන්න ඕන මෙතෙක් කල්ම මං දැක්ක අම්මලා තාත්තලා මේ සසුනට දරුවන් පූජා කිරීම ගැන හිතුවේ නෑ එකට එක කාරණයක් තියෙනවා මෛත්‍රී බුදුහාමුදුරංග තා නිවන් දකින්නනේ ඔක්කොම යන්නේ ඉතින් ඕකට මහාන වෙන්න ඕනේ කියලා හිතනවා එක පැත්තකට අනිත් එක මේ අසංඛාරයන් ගණිත් දුක්ඛානාත්මය බලමින් නිවන සැනසෙන ජීවිතයක් ගත කරන අය හොයාගන්න නැහැ මොකටද ඔය අතරමං කරන්න කියලා හිතනවා ඊට වඩා දොස්තර කෙනෙක් කරන එක හොඳයි කියලා ඒ සංස්කාරයන්ගේ අනිත්‍ය දන්නේ නැති නිසා ලෝභය ආපුහම දේශය අපි ගමු දේශය ආපුහම ගහ ගන්න බැන ගන්න කපා ගන්න කොටා ගන්න යන්නේ දේශය මම නිසා නැත්නම් ද්වේෂය නিত্য සුඛාත්ම නිසා මහතින් දේශේ නැති වෙනවා නම් මමකට ගන්න නැත්නම් දේශේ අනිත්‍යයි නේද ගහ ගන්න දෙයක් ඉතුරු වෙනවද ආයි මේ අනිත්‍ය පදේදී සිදු වෙන්නේ ආයෙත් දේශේ ඉතුරු නො එන්න එන්න ඉතුරු නොවි අවසන් වෙන එක මේ අනිත්‍ය පදේදී සිදු වෙන්නේ ලෝභයේ දේශේ මොහේ ආයෙත් හට ගන්න නැති වෙන්න අවසන් වෙන එක අන්න සබ්බේ සංඛාරා අනිච්ඡාති යදා පඤ්ඤාය පස්සති එතකොට වර්තමාන ස්කන්ධයට එන්නේ මොන සංඛාරයක්ද අපුණ්‍යාවි සංකාරයක් නම් ඒකේ අනිත්‍ය බලන්න ඕනේ. පුණ්‍යාවි සංකාරයක් නම් ඒක අල්ලා නොගෙන ඉන්න ඕනේ. ආනිජ්ජාවි සංකාර ඔබට නැහැ. ඒ ගැන කතා කරන්න ඕන නැහැ. පුණ්‍යාවි සංකාරයේ ලෝභය තියෙනවා. අපුණ්‍යාවි සංකාරයේ දේශය තියෙනවා. ලෝභ දේශ මොහනේ සේවෙන්න ඕනේ. ලෝභ දේශ මොහොෂේ වෙන්නේ අනිත්‍ය නැමැති ධර්මයේදී නැත්නම් ලෝභ දේශ මොහ වැඩෙනවා. ඔන්න භාවනාව ඔක්කොටම කරන්න තියෙන. මේ භාවනාවට විදර්ශනාව කියනවා. මේ භාවනාවට අප්‍රමාදය කියලා කියනවා. අදර තේරුණේ නැත්නම් තව ටිකක් බනහන් මතක තබා ගන්න. දැන් එතකොට යදා පඤ්ඤාය පස්සති යම් විටක ඇසෙන්නේ මේ ප්‍රඥාවෙන් දකීද මේ සංසාරයේ සංඛාර දුක්ඛය කියන්නේ පුණ්‍යාභි සංඛාරේ අපුණ්‍යාභි සංඛාරේ ආනිජ්ජාභි සංඛාරෙන් සසර ගමන ලබා දෙන එකට සංඛාරා පරම දුක. දැන් සසර ගමන කෙලවර කරන්න පුණ්‍යාවි සංඛාරේ නිරෝධ කරන්න ඕන නැද්ද? අපුණ්‍යාවි සංඛාරේ නිරෝධ කරන්න ඕන නැද්ද? ආනිජ්ජාවි සංඛාරේ නිරෝධ කරන්න ඕන නැද්ද? සංඛාරංච නිරෝධේන නත්ති දුක්ඛස සම්භවෝ අනිත්‍යෙන් විතරයි සංඛාර නිරෝධ වෙන්නේ. මේ අල්ලගන් නැතුවම ස්කන්ධ පංචකේ නැසෙන්නේ හේතුවක් ඉදිරියට නොතබා එතකොට කර්ම රැස් වෙන්නේ නැහැ. කර්මක්ෂය වෙනවා.
මේකට කියන්නේ නිර්වශේෂ නිරෝධය. ලෝභයේ දේසේ මොහේ එතකොට මොකද වෙන්නේ? අනිත්‍ය වෙනවා. ලෝභයේ දේසේ මොහේ අනිත්‍ය බලනකොට ලෝභ දේස මොහ ෂය වෙනකොට ලෝභ දේස මොහ නැති ඔබ ඉතුරු වෙනවා. දැන් ලෝභ දේස මොහ නැති ඔබ අම්මා එක්ක තාත්තා එක්ක සහෝදරයෙක් එක්ක ගහ ගන්න බැන ගන්න කපා ගන්න කොටා ගන්න යන්නේ නැහැ. ලාභය අලාභය සැප දුකේදී ඒක ආවාර අරගෙන මායම් වෙන්නෙත් නැහැ. ඇයි? මමත්වෙන් ගන්න නැත්තම් මායම් වෙන්න කාරණයක් නැහැ. එහෙනම් නිවිලා ඉන්නවා කියන්නේ මරණින් එහා පැත්ත නෙමෙයි. මේ ලෝභ දේස මොහ ටික නම් දුක් ගෙනත් දෙන්නේ. ඒක නැතුවම නිවිලා ඉන්න පුළුවන්. බලන්නකො ටිකක් දුර ගිහින් නිවිලා නැද්ද කියන්නේ නිවෙන්නේ නැද්ද කියලා. මේ ධර්මයේ හැමදාමත් වර්තමානයට අදාළ වෙන්නේ. මේ ධර්මයේ හැමදාමත් වර්තමාන මිනිසුන් සදා දේශනා කළේ. එබැවින් මේ ගාථාව තුල මා පැහැදිලි කරන්න උත්සාහ කළා. සබ්බේ සංඛාරා පදේ අරුත ගැඹුරට අරගෙන තවත් කියන්න පුළුවන් මං හිතන්නේ. ඔබ එන්නේ ඈත ඉඳලා වතු පිටි වල අනිත්‍ය ඉඳලා කෙස් වල අනිත්‍ය ඉඳලා ඕවා නෙමෙයි බුදුරජාණන් වහන්සේ වදාළ අනිත්‍ය සබ්බේ උපදි අනිච්චා දුක්ඛා විපරිදාම්මා ධම්මා කියන තැන දක්වා අවබෝධයෙන් එන්න. ආපුහම ඔබට උපදීහුන්ගේ අනිත්‍ය බලන්න පුළුවන්. මේ බලන්න අන්තිම ගාථාව. කායංච බිදරතෝ ඤත්වා විඥානංච පවංගුරං උපදේසු භයං සිස්වා ජාති මරණ මච්චගා. කය කැඩෙන බව දැනගෙන විඥානයත් කැඩෙන බිඳෙන බව දැනගෙන උපදීසී බය දැක උපදී තමයි බැගනක් දෙන්නේ. උපදී අනිත් දුක්ඛානාත්ම වශයෙන් බලා සියලු දුකින් නික්ම ගියහ. අත නිබ්බින්දති දුක්ඛේ. සංඛාර රැස් කිරීම කරෙහි කල කෙරෙන්නේ. සංඛාර තමයි සතර ගමන ලබා දෙන්නේ. ඒ සංඛාර නිත්‍ය නිසා. දැන් සංඛාර නිත්‍ය වශයෙන් බලන්න කැමති වෙන්නේ. අල්ලා නොගැනීමෙන් අනිත්‍ය වශයෙන් බලන්න විදර්ශනාවට පුරුදු වෙනවා. දැන් කර්ම රැස් කරන්න වෙනකොට කර්මක්ෂය කරන්න වෙනවා. කර්මක්ෂය කරන්න ආර්ය පුද්ගලයෙක්. කර්මක්ෂය කරන්න තෙරුවන් සරණගත කරනවා. මේ තෙරුවන් සරණ කරගන්නේ කර්මක්ෂය වෙන්න. එනම් මට ලබා දෙවි ලැබී තිබෙන කාලයට අනුව මම එක ගාතාවක් තුළ විතරක් නිවන් මඟ තියෙන හැටි අනිත් සූත්‍ර ඔක්කොගෙම තියෙන ඕන ගාතාවක තියෙනවා. මේ අනිත්‍ය කියන පදේ කොච්චර මේ රට වරද්දාගෙනද ඒක නිවැරදි කරගනිමු අපි. වෙන මේ જાතියට ගොඩ එන්න වෙන විදිහක් නැහැ. අපිට නම් කිසි වාග්යක් තියෙනවා මේ පුංචි දිවයිනට කියන්න මට තේරෙන්නේ නැහැ මොකද්ද කියලා. බුදුසසුනේ ආරක්ෂා කිරීම පිළිබඳ වගකීමක් තියෙනවා. ඒ නිසා මේක නැති කරන්න කාටවත් බෑ. නැති කරන්න આવොත් ඒගොල්ලෝ තමයි නැති වෙන්නේ. නමුත් අපි ඇස් දෙක පියාණ ඉඳලා හරියන්නේ නැහැ. අපි නිර්වෘල් කරගෙන ධර්මයේ සරණ යන පුද්ගලයෝ බවට පත් වෙන්න ඕනේ හැමෝම. එහෙනම් අපේ ජීවිතයේ ගැටලු විසඳන්නට ලෝභ දේශ මොහ ධර්මයේ සරණින් සේ කරන්ට වෙනවා. එතකොටනේ සැනසෙල්ල හම්බ වෙන්නේ. කොහේ හිටියත් ඒ ලෝභ දේශ මොහනේ මේ අවුල් ඇති කරන්නේ. ලෝභ දේශ මොහ අපේ නෙමෙයි මායාගේනේ. මායාගේ දේවල් මම කොට අරන් මේ දුක් විඳින්නේ. ඒ ලෝභ දේශ මොහසය කරන්න බුදුරජාණන් වහන්සේ වදාළ සංස්කාර ධර්මයන්ගේ අනිත්‍ය තමයි ධර්මය. බලන්න විදසුන් වඩනවා කියන්නේ ඒකයි. ඒක ඇස් දෙකෙන් බලන්න බෑ. එහෙනම් අල්ලා නොගැනීමෙන් හේතු ඉතුරු නොවි අවසන් වීමට අනිත්‍ය කියන්නේ. අල්ලා ගැනීමෙන් හේතු ඉතුරු වි අවසන් වෙනවට කියන්නේ නিত্য සුඛාත්ම. ඒ නිසා නිත්සුකාත්මේ සත්‍ය අසසර ඇවිද්දොයි අනිත් දුක්ඛානාත්මේ බුදුන් හිලිගත්ත ධර්මයයි ඒයින් සසරෙන් මිදෙන්න පුළුවන්. ධම්ම සවාල කර ගැනීම සඳහා ප්‍රමාණවත් අවබෝධයක් ලබා ගන්නට මෙවද කර්ම පැහැදිලි කිරීම හේතු ආසනාව වේවායි කියන සුභාශිංසනේ ප්‍රාර්ථනා කරමින් ධර්මානුශාසනාව මෙතකින් අවසන් කරනු ලබනවා.